Christian Vansi, and he looked so much to the government, though the Harry would be able to have seen Sahai. Someone did that for the Pilgan. Christian Vansi, beating a name of Udisa, was a song in Vansi. सर्व जनाम पिंगतुनि साधकारे दिन नैवतोताव सदने का साधकों धर्मासन आरूढ़ अति गौरवार वेलिकांत महाविहार प्रतिमी विहाराधिपति विचित्र धर्म कथिक दिमल कुमुरे विशुद्धानंद हिमपानन वहांस मेम अवस्थावत अपे ऐतिहासिक गन्नूर राजमाव्यारस्थानीत मे धर्मदेशनाव सवनीय किदीम संधा पैमिनी सियलूम बौद्ध पिंगतुनी पिंगतिनी द्वादरुनी अदिताम अपे व्यारस्थानित सुविशेष अवस्था वशेन अभी संधान करंट पुलुए अपे व्यारस्थानी मेवां कालीन धर्मदेशनाव पवत्वन प्रथम अवस्था वशेन मे अवस्था अभी संधान करंट पुलुए व्यारस्थानी सैम पुरपतलुस्सक पोहिदिनियक दीम धर्मदेशना भावनादिय पिंगा सिद्ध वेनवा विशेषयेन्म धर्मदेश ज्ञानन वहन्सेला वेडमवला विशेषयेन्नात् मेवन अवस्थावक अपि सिदुकनु लबन प्रथम अवस्था वशेन अपिट संधान करन्न पुलुवंकम तिबेन मे अवस्थावेदि विशेषयेन्म मम संधान करन्न तोने मेवन कालीन धर्मदेश नावक सिदुगिरी मत मे अवस्थावक मेवान सुविधानम दायकत्व बारगिन मे धर्मदेश नाव सिदुगुरु लबन एम पिंगतुम पिलिबंदवात मे अवस्थावेदी विहाराधिपति स्वामी न्वांसे वसें मे अवस्था वेदी कुतवेदी वे पिंग तुम सिंह पात करने तोने मे पिंग मे आरमुन अपे गन्नूर सतर पे भी दायक पिंग तुंगे मे वी मे अभी नु पिंग का सिद्ध करनो अद दिन मे धर्म देश नाव सिद्धु गिरी सदा अपे व्यारस्ता ने दाम दा दायक पौल वसें कथयुतर अपे राजपक्ष चंद्ररत्न महात्म्या एम महात्म्य विलेगुड महात्म्य अवाद अनुशासना परिधि मेहि दायकत्वेगन कथयुतराने ये दबलगे बैनुन्वन्वन चंदन राजपक्ष महात्म्या देशानि राजपक्ष इम महात्म्या मे विधियत मे पिंग मे सियलूम कटेतु बारगेन अपे गौरवनी हामदुरान वहांसेट आराधना करला अपे दायक पिंग तुंद एवागेम इम पवले
මෙවිලේකට මහත්මය නිරන්තරයෙන් ඒ ආගමික කටයුතු කරන ස්ථානවල ඒ තමන්ගේ හිතවත් ඒ දායක දායිකාවන් ආදි කොට ඇති සියලු දෙනාටම ආරාධනා කරලා මේ පින්කම සිදු කරන මේ ධර්ම දේශනාව සිදු කරනු ලබන්නේ චන්දන රාජපක්ෂ මහත්මයා තමන්ගේ නැසීමිය පල්ලව ගියා වූ දයාබර පියාණන් වහන්සේ මීට වර්ෂ 3කට උඩදී නැසීමිය පල්ලව ගියා වූ ඒ තමන්ගේ සදාතරණීය පියාණන් වෙන ගාමිණී ගාමිණී චන්දානන්ද පියාණන් වහන්සේට පින් අනුමෝදන් කරවීමටයි එයි මෙහි මෙතා ප්‍රධානම අරමුණ ඒ හැමදෙනාම සත්ත නගර සාදුකාරයක් පවත්වන්න ඕනේ. තවසත් වතාවක්. තවසරියක් සාදු කියමෙම. නයි. මුලින්ම ඔබේ අත්වල ජංගම දුරකථන තියෙනවා නම් විසන්දි කර ගන්න ඕනේ. හෑන්ඩ් ෆෝන් පුංචි වෙලාවකට ඕෆ් කර ගන්න. දැන් හැමදෙනාම පංචශීලයේ පිළිපැදීම සඳහා නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතේම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතේම්පි ධම්මං සරණං ගච්ඡාමි තතේම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි සික්ඛාපදං සමාදියාමි
मुसावादावेरमानी सिखा पदं समादियामि सुरामेरे मज्जपमा तिसरनेन सद्धिं पंचशीलं धम्मं साधुकं सुरक्षितं कत्वाप्यमादेन संपादेत गच्छन्तु देवता सद्धम्मं मुनिराचस सुनन्तु धम्मसंवन कालो अयं वदन्ता धम्मसंवन कालो अयं वदन्ता धम्मसंवन नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स सन्दिद वित्तं धम्मो सुविन्नं सुखमावहाते सच्चं हवे साधु तरं रसानं पञ्ञाजीविं जीवित माहु सिद्धं ते अति गौरवनीय विहाराधीश्वर नायक महामिपाणन वहन्से वरा प्रमुख श्रीमत् महासंगरत्नेन अवसराई सदहवत् वासनावंत सत्पुरुष पिन्नतुने अद गन्नोदु राजमहा विहार पुदबीम मे ऐतिहासिक महा पुदबीम बोहोम पुण्यवंत वासनावंत पिन्नति पिन्बिमक् बवट
පත්වලා තිබෙන මොහොතක් නායක මාහිමිපාණන් වහන්සේගේ අවවාද අනුශාසනා මත මෙසිදු කරන ලස්සන මාහැගි මහ පින්කමේ අනන්ත ආශිර්වාදයේ ගුණ බල මහිමය මුලින්ම හැම දිනාටම සෙත් සාන්තියක්ෂේ ඔබේ දිවි ගමනට ලැබේවා උදා වේවා කියලා ප්‍රාර්ථනා කරන අතරම මේ ලස්සන මනහර පින්කම සංවිධානය කර ගන්නට අවවාද කරපු අනුශාසනා කරපු ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේටත් පොඩි හාමුදුරන් වහන්සේලාටත් මේ ලස්සන පින්කම වෙනුවෙන් ගොඩාක් වෙහෙසුණු මහන්සි වුණෝ මේ ප්‍රධාන දායකත්වයේ දරන අපේ හිතවත් මහත්මා එමනෝනා මහත්මිය මේ අවිත්ින් හැම දිනම වචනකින් හරි මේ ලස්සන පින්කමට උදව් කරපු උපකාර කරපු හැම දිනාටම මේ වගේ ලස්සන මනහර පින්කම් හැමදාකම ජීවිත කාලය පුරාම සිදු කරගන්නට ඔබ හැමෝටම යෝධ බල යෝධ විදිය ශක්තිය සාදු සාදු තව තවත් ලැබේවා තෙරුවන් සරණින් දෙව් රැකවරණින් කන්ද උඩරට අශ්‍රීමත් ශ්‍රී දලදා සමිඳුන්ගේ සරණින් රැකවරණින් හැම දිනාටම නිදුක් බව ලැබේවා නිරෝගී සුවය ලැබේවා චිර ජීවනයේම සාදු සාදු ලැබේවා උදා වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා පින තුනේ අද විශාල පිරිසක් බණ අහන්නට සෝදානන් වෙල ඉන්න වෙලාවේ මා කල්පනා කළා මා හිතනවා මෙතන ඉන්න විශාල පිරිසක් කීප දෙනෙක් හැර ලොකු පිරිසක් ඉන්නේ මුලින්ම ඉස්සරෝම මා විසින් පවත්වන දහම් දේශනාමේ වැඩසටහන් වලට සම්බන්ධ වෙච්ච පිරිස ගොඩක් ඉන්නේ ඉස්සරෝම මා විසින් පවත්වන ධර්ම දේශනාවකට සවන් දෙන පිරිස බොහෝ විට මෙතන වැඩිපුර ඇත්තේ ඇතැන් විට ගුවන්විදුලියෙන් රූපවාහිනියෙන් අපි හමු වෙලා තිබ්බට මෙහෙම මුණ ගැහුනේ පළවෙනි වතාව වෙන්න පුළුවන් පින තුනේ අද ඔබට මේ බණ අහන්න ඇවිත් ඉන්න මේ උපාසක අම්මලා උපාසක මහත්තුරු මේ පුංචි දරු පැටව මේ හැමෝම දිහා අපේ නායක හාමුදුරන්ගේ පුංචි අනුශාසනා විවරණකම් බලන් හිටියා මොකද්ද හොඳ කියලා දෙන්න කියලා මුලින්ම ඔබ මුණ ගැහුණු නිසා ඒ වගේම බොහෝ වෙලාවට අපේ බෞද්ධයත්තෝ කතා කර කර අහන ඒ වගේම අවස්ථා කීපයකදීම මාධ්‍ය මගින්ද ගුවන්විදුලියෙන් රූපවාහිනියෙන් කීප වතාවක් දේශනා කරපු දේශනාවක් අද ඔබට කියලා දෙන්න හිතුවා ඒ කියලා දෙන්නට හිතුනේ ඔබ දිහා දැක්කට පස්සේ ඔබට මේ දහම් දේශනාව බොහොම ප්‍රායෝගික වේවි කියලා හිතුණට පස්සේ පින තුනේ මේ ධර්ම දේශනාව ආරම්භ කරන්නට පෙර ඔබට පුංචි කාරණයක් මතක් කරන්න ඕනේ ඒ තමයි ලෝතරා තථාගතයන් වහන්සේ වරක් හරි අපූර්ව අවවාදයක් කරනවා ශ්‍රාවක භික්ෂුන් වහන්සේලාට ශ්‍රාවකයන් වහන්සේලාට දවසක් තථාගතයන් වහන්සේ තමන්ගේ ශ්‍රාවකයෝ අතර ඉන්නවා ධර්ම කතික භික්ෂුන් වහන්සේලා බණ කියන්න හොඳට දක්ෂ හාමුදුරුවෝ වැඩ සිටියා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ බුදුරජාණන් වහන්සේ වරක් තමන්ගේ ශ්‍රාවකයන් වහන්සේලා ඔක්කොම ගෙන්නනවා ධර්මශාලාවට ධම්සභා මණ්ඩපයට ගෙන්නනවා ධම්සභා මණ්ඩපයට ගෙන්නලා නීතියක් පනවනවා තථාගතයන් වහන්සේ නීතියක් පනවනවා මෙහෙම මහරමේ නුඹලා කොහේ හරි තැනකට ගිහින් කොහේ හරි ගිහිල්ලා ධර්ම දේශනාවක් කරනවා නම් ඒ ධර්ම දේශනා කරන තැන නිකම් බණ කියන්න එපා නිකන් තැනක ධර්ම දේශනා කරන්න එපා උන්වහන්සේගේ නීතිය තමයි මහන්නේ ධර්ම දේශනා කරන තැන ධම්සභා මණ්ඩපයක් කරගන්න නැතුව බණ කියන්න එපා කිව්වා
බණ කියන තැන කරගන්න ඕනේ ධම් සභා මණ්ඩපයක් බවට ඒක තමයි බුද්ධ නීතිය ධර්ම කති කියන්නේ වහන්සේලාට පනවපු බුද්ධ නීතිය ඒක බුදුන් වහන්සේ දේශනා කරන මහණෙනි ධර්ම දේශනා කරන තැනක් ඔබලා කොහේ හරි ගිහින් බණ කියනවා නම් ඒ තැන ධම් සභා මණ්ඩපයක් කරගන්න ඕනේ හැබැයි ධම් සභා මණ්ඩපයක් බවට නිකම් පත් වෙන්නේ නැහැ කරුණු තුනක් සම්පූර්ණ වෙන්න ඕනේ කරුණු තුනක් සම්පූර්ණයි නම් ඒ බණ දේශනා කරන තැන ධම් සභා මණ්ඩපයක් වෙන්නේ මේ කරුණු තුනෙන් පළවෙනි කාරණය ධම්ම දේශනා ධර්ම දේශනා පළවෙනි කාරණේ ධර්ම දේශනා තරක් ධම් සභා මණ්ඩපයක් වෙන්න දැන් මේක මළුව නේද පන්සලේ මළුව අපේ උපාසක අම්මලා උපාසක මහතුරු කැමති නේද පුංචි වෙලාවක් මෙතන ධම් සභා මණ්ඩපයක් කරගන්න කැමති නේද කැමති අපේ හාමුදුරුවෝ තවසර දෙනවා මෙතන පුංචි වෙලාවක් ධම් සභා මණ්ඩපයක් වෙනවා මේ මළුව පළවෙනි කාරණය ධම්ම දේශනා හාමුදුරුවෝ නමක් වැඩම කරලා ධර්ම දේශනාවක් පැවැත්විය යුතුයි ඔන්න එකයි දැන් ඔන්න පළවෙනි කාරණය සම්පූර්ණයි ඔන්න බණ පටන් ගත්තා දෙවෙනි කාරණය ධම්මස්සවන දෙවෙනි කාරණේ ධම්මස්සවන දේශනා කරන ධර්ම දේශනාව අහන්න පිරිසක් ඉන්නත් ඕනේ ධම්මස්සවන දේශනා කරන්නත් ඕන ධර්මයේ ඔන්න එකක් හරි දෙවෙනි කාරණේ ධම්මස්සවන ඒක හරි ධම් ශ්‍රවණය කරන්නත් විශාල පිරිසක් ඉන්නවාද ඔන්න කරුණු දෙකයි තුන්වෙනි කාරණේ ධම්ම සාකච්ඡා තුන්වෙනි කාරණේ ධම්ම සාකච්ඡා දේශකයන් වහන්සේ විසින් දේශනා කරන ධර්ම දේශනාව පිළිබඳව ඔබට ගැටලුවක් ඇති වුණොත් මයෙන් අහන්න ඕනේ මයෙන් අහන්න ඕනේ අපේ හාමුදුරනේ මට මේ වගේ ගැටලුවක් තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා අපේ හාමුදුරනේ කියලා මයෙන් අහන්න කැමතිද කැමති නේද ඔව් කැමති මම මොන හරි අහුව උත්තර දෙන්න කැමතිනේ ඒක වැඩි සද්දයක් නෑ නෑ කැමති ඔව් ලැජ්ජා වෙන්න ඕනේ නෑ පිට කවුරුත් නෑ මෙතන නේද නෑ පිට මං ඒක තමයි බැලුවේ ඔච්චරලා කවුරුත් පිට කවුරුත් තියනද කවුරුත් නෑ අපි අපිමයි නේද අපි අපිමයි ඒ නිසා ඔබට මොනවා හරි අහන්න හිතනොත් මගෙන් අහන්න ඕනේ කතා කරමු බලන්න එකවර එක තැන පින්කම් තුනයි මොනවද පින්කම් තුන ධර්ම දේශනාමේ පින්කම ධර්ම ශ්‍රවණමේ පින්කම ධර්ම සාකච්ඡාමේ පින්කම කියන පින්කම් තුනම බලන්නකෝ එක තැන එකවර සිද්ධ වෙනවා යම් තැනක ධර්ම දේශනාව ධර්ම ශ්‍රවණයත් ධර්ම සාකච්ඡාවත් කියන කරුණු තුනම යම් තැනක සිදුවන්නේද එතෙන්ද කියනවා ධම් සභා මණ්ඩපේ කියලා ධම් සභා මණ්ඩපේ කියන්නේ අන්නේ තෙන්ටයි එවැනි පින් ඇති ධම් සභා මණ්ඩපේ කියඳලා මේ ඓතිහාසික මහා පුදබිමේ ඉඳලා බොහොම වාසනාවන්ත නායක හාමුදුරු නමක්ගේ ආශිර්වාදය ලබාගෙන අද මේ අහන ධර්ම දේශනාවේදී මා ඔබට හරි අපූර්ව කතාවක් කියලා දෙනවා හරි අපූර්ව කතාවක් මේ මළුවට ඇවිල්ලා ඉන්නවා පුංචි දරුවෝ තරුණැත්තෝ අපේ උපාසක අම්මලා උපාසක මහත්තුරු ඔබ හැමෝටම හැම කෙනාටම වෙන වෙනම මතකයේ තියෙන බණ ටික අද මම ඔබට කියලා දෙනවා ඔබ ජීවිතේ කොච්චර බණ අහලද නේද ඔබ අනන්තවත් බණ අහලති අද දහම් දේශනාව සඳහා මයක් අහනවා ඒ කාරණේ තමයි මේ ඈත වාඩි වෙලා ඉන්න මට පෙනෙන නොපෙනෙන මානේ පෙනෙන්න ඈතින් මේ හැම තැනකම වාඩි වෙලා ඉන්න ඔබගෙන් මං අහනවා මෙහෙම දෙයක් මේ පුංචි දරුවන්ගෙන් මේ තරුණ අයගෙන් වැඩිහිටි අම්මලාගෙන් ඔබ ගියාත්මවල සංසාරේ ගියාත්මවල කරගත්ත පින්පව්වල ප්‍රමාණය දන්නවද
මොනවද කරගෙන ඇවිත් තියෙන්නේ කියලා ඇහුවොත් එහෙම මොකද කියන්නේ දන්නේ නැහැ මං අයින් තහනවා ඔබ ගියාත්මේ සංසාර ගියාත්ම වල කරගෙන ආපු පින්පව් වල ප්‍රමාණය දන්නවද කියලා අයින් තහන අයත් ඔබ උත්තර දෙයි අපි දන්නේ නැහැ ඇත්තරම දන්නේ නැහැ නේ අපි දන්නේ නැහැ අපි කොච්චර පින් පව් දෙක කරගෙන එකතු කරගෙන ඇවිත් තියනවාද කියලා අපි දන්නේ නැහැ. ඔබ දන්නවද මෙහෙම දෙයක්? ඔබ ඒ වුණාට ගියාත්මේ කරගෙන ආපු පින් පව් දෙක දැන් විඳිනවා කියලා දන්නවද? ගියාත්මේ කරපු පින් පව් දෙක දැන් විඳිනවා කියලා දන්නව නේද? එහෙනම් දන්නේ නැහැ කියලා ඉස්සෙල්ල. හැබැයි ප්‍රමාණේ දන්නේ නැත්තේ. ප්‍රමාණේ දන්නේ නැහැ. අද ඔබට මේ ඉන්න හැමෝටම මුළු ජීවිත කාලෙම මතක හිටින්න මම ඔබ සංසාරේ ගියාත්මවල කරපු පින් පව්වල ප්‍රමාණය ලස්සන බණ කතාවකින් ඔබට අද කියලා දෙනවා අද කියලා දෙනවා හැබැයි පොරොන්දුවක් එක්ක නිකන් කියලා දෙන්න හොඳ නැහැ පුංචි පොරොන්දුවකුත් එක්ක මම මේ හැමෝටම ඒ ලස්සන බණ කතාව කියලා දෙනවා ගියාත්මේ කරපු ඔබ මම අපි ගියාත්මේ සසරේ කළ පින් පව් වල ප්‍රමාණය අධිගෙන ගන්නවා. යන වහන්සේ වරක් ලස්සන උපමා දේශනාවක් දේශනා කරනවා. දේශනාවේ නම තමයි දශවිධ කර්ම වේග. මෙලොවදී ඔබ මා අප විඳින පෙර සංසාරෙන් කරගෙන ආපු මහා කර්ම වේග 10ක් ගැන බුදුහාඳුරු ගන්නවා මේක හැරෙනකොට ඔබට මතක් වෙයි මේක අහලා තියෙනවානේ මම මේ ඉස්සල්ලා කියලා ඔව් මේ ටික මා සති කීපයකට පෙර බෞද්ධ ආනාලිකාවෙන් ඔබට කන හිත පුරාම මේ බණ ටික ඇහෙන්න ඇති ඒ අහපු ඇත්තන්ගේ දැනුම වැඩෙන්නත් නෑසූ අයගේ දැනුම අලුතෙන් හැදෙන්නත් අද අපි ඉගෙන ගන්නවා ලස්සන උපමා දේශනාවක් ඒ තමයි දශවිධ කර්ම වේග පෙර සංසාරේ ඔබ මා අපි කරපු පින්පව් ඵල විපාක දෙන ක්‍රම 10ක් ගැන මේක ජීවිතේ පුරාම බලපාන දෙයක් ගියාත්ම වල කරපු පින්පව් මේ ආත්මයේදී ඵල විපාක දෙන ක්‍රම 10ක් ගැන තථාගතයන් වහන්සේ ලස්සනට දේශනා කරනවා පාඩම තමයි දශවිධ කර්ම වේග කියලා දවසක් තථාගතයන් වහන්සේ දම් සභාවේ වැඩ ඉන්න වෙලාවක මෙතෙන්ට එනවා මේ වගේම විශාල පිරිසක් බණ අහන්න. බණ අහන්න ඇවිත් වාඩි වෙලා ඉන්න මොහොතක තමයි මේ ලස්සන උපමා දේශනාව දේශනා කරන්නේ. දේශනාවෙන් මෙන්න මෙහෙම දෙයක් තථාගතයන් වහන්සේ ඔබට මට අපට දේශනා කරනවා මහණෙනි මේ ලෝකෙට උපන් ඕනෑම කෙනෙකුට ගියාත්මේ කරපු බරපතල අකුසල කර්ම නිසා හැදෙන රෝග පහක් තිබෙනවා හැදෙන ලෙඩ පහයි මේවට කියනවා කර්ම රෝග පහ කියලා කර්මයට හැදෙන ලෙඩ පහයි. සමහර වෙලාවට ඔබට මට අපිට හැදෙන්නත් පුළුවන්. අපේ අම්මට තාත්තට ආච්චිට සීයට හැදිලා මැරිලා තියෙන්නත් පුළුවන්. හැබැයි ඉගෙන ගන්න එක වටිනවා. ගියාත්මේ සංසාරයේ කළ ගියාත්මල කරපු පින්පව් මත මෙලවදී ඔබට මට අපට හැදෙන රෝග පහයි. මොනවද වෙන්න ඇද්ද? දත් කැක්කුම? කන් කැක්කුම එහෙම? එකකල දැන් හිතනවානේ අනේ මේක වෙන්න ඇති කියලා. බලන්න. කර්ම රෝග පහ මං කියලා පස්සේ කියන බලන්න. වන දද පිළිකා කුෂ්ඨ මේ මැස්මර නෝ තපස් මාරය. පෙර කර්මෙට හැදෙන රෝග පහ මේවට කියනවා කර්ම රෝග පහ කියලා. වන දද
पीलिका कुष्ठ मी मैस्म किया वन दद पीलिका कुष्ठ मी मैस्म अपस्मार मी मैस्म मे रोग पहाट की कर्म रोग पहा किला कर्म रोग पहा गिरिमानंद सूत्र मे पहा कर्म रोग पहा मे लिड पहा राजू सेनापति मुन तन तिबुना मुन तरंग रूमत्ना मुन तरंग कुलवत्ना धनवत्ना बलवत्ना मुनवतिबुना मुन परपुरक वंशेक पलातक उपन्ना मे रोग पहा कर्म रोगी वन वन की मुन तुआल सुवन विन तुआल चुट्टा गमटम की तुआल කරුමෙට හැදෙන තුවාල කවදාවත් හොඳ වෙන්නේ නැහැ කවදාවත් හොඳ වෙන්නේ නැහැ මට හැමදාම කියනකොට මතක් වෙනවා මං ආව මේ පෙරදිනේ රෝහලේ එක දවසක් පිරිත් නූල් ගැට ගන්න ආවට පස්සේ මට හම්බුනේ දියවැඩියා වාට්ටුව දියවැඩියා රෝගීන් ඉන්නවා මම වාට්ටුවට යනකොටම දොස්තර මහත්තයා මට කතා කරලා කියනවා අපි හාමුදුරුවෝ වදින්නකෝ හොඳ බණක් තියෙනවා පෙන්නන්ට මාව එක්ක ගියා ලෙඩෙක් ළඟට මම යනකොට මේ රෝගියා අනිත් පැත්ත මුණින් අතර හරවලා මේ උකුලේ තියෙන තුවාලයකට බෙහෙත් දානවා වෛද්‍යවරු මං වෙතෙන්ද ගියා ඒක තුවාලයක් නෙවෙයි බෙනයක් ඇතුළට මේ ඇතුලේ බෙනේ වගේ ඇතුලේ කළු පාට මට දන්නේ නැහැ මොකද්ද කියලා කළු පාට ගුලි ගුලි මොනවද ගැහෙනවා පේන ඇතුලේ මට එතන බඩවැල් වකු මොනවද මන් දන්නේ නැහැ ඇතුලේ ගැහෙනවා පේනවා කළු පාට ගුලි ගුලි මොනවද ඇතුළටම යනකම් බෙනයක් ලොකු තුවාලේ වෛද්‍යවරු අර එතන ඉන්න පිරිස හතර පහ දෙනෙක් කකුල් දෙක අල්ලගෙන තව කීප දෙනෙක් අත් දෙක අල්ලගෙන තව කට්ටියක් ඔළුව හිර කරලා අල්ලගෙන වෛද්‍යවරු අර තුවාලේ ඇතුළට පිහිතර දාලා කතුරු වලින් අල්ල කපනවා මස් නරක් වෙච්චා නරක් වෙච්චා කපනවා පුළුන් ගොඩක් කරගෙන අර කතුරුට දාලා හොද්දට මදිනවා ඉලෑට කූරු මතු වෙලා ඉලෑට මතු වෙලා තුවාලේ ටික වෙලාවක් කවුන්ටර් එක සිලින්ජරයකට බෙහෙත් වතුර වගේ කරගෙන අර කතුරුට විද්දා සුදු පාට ඉහඬේව හොදන් එළිය දෙනවා ඇතුළේ ඉඳලා ඇතුළේ ඉහඬේව පණුව ගහලා අර මිනිස්සයා මුළු පලාතට වැහෙන්න කෑ ගහනවා අවුරුදු 60ක 65ක මිනිස්සේ කෑ ගහනවා ඉවස ගන්න බැරුව සිහි නැති කරන්න බෑ යාගේ වෙනත් රෝගයක් නිසා හිරි වැට්ටුවාට හිරි වැටෙන්නේ නැහැ කෑ ගහනවා අර බිනයක් වගේ තුවාලේ පිහි වලින් කපනවා අතුල්ලනවා හෝදනවා මදිනවා විදිනවා මේ මිනිස්සයා මුළු පලාතට මැහෙන්න කෑ ගහනවා ඔය ඇයි මං ඉදින්ද ගියා ගියාට පස්සේ එක පාට මේ මිනිස්සයා මගේ සිවුරෙන් අල්ලගත්තා සිවුරෙන් අල්ලගෙන මේ මිනිස්සයා කෑ ගහනවා අනේ අපේ හාමුදුරනේ යන්ට එපා මෙතනින් යන්ට එපා තව ටිකකින් මම මැරෙනවා අපේ හාමුදුරනේ මම මැරෙනකම් මෙතනින්ද මම මැරෙනවා හාමුදුරනේ මට ඒ තරම් වේදනයි මම මැරෙනකම් මෙතනින්ද කියලා පස්සේ මං කිව්වා උපාසක මහත්තයා වේදනාව තමයි හැබැයි යොම කෑ ගහන්න එපා කෑ ගහනකොට පුළුවන් කාලේ හොඳට හිටපු කාලේ කරපු හොඳ පිංකම් මතක් කර කර එව්වා කී කී කෑ ගහන්න කිව්වා මං දානේ දුන්නා මං අටපිරිකර පූජා කළා මං කටින පිංකම් වලට ගියා මං බණ අහන්න ගියා වන්දනා ගමන් ගියා පන්සලට උදව් කළා ලොකු හාමුදුරන්ට උදව් කළා කරපු හොඳ කොච්චර තියනවද මං කිව්වා ඒවා කී කී කෑ ගහන්න හයියෙන් කෑ ගහන්න මේ මිනිස්සයා මට කියනවා අනේ අපේ හාමුදුරනේ ඔය එකක්වත් මං කරගෙන නැහැ. ඕවා කරගෙන නැහැ හාමුදුරනේ මං. ඒ හින්දා මං දාලා යන්න එපා. මට බයයි හාමුදුරනේ.
මන් නරක තැනකට යයි මට තනියයි හාමුදුරනේ කියලා කෑ ගහනවා ටික වෙලාවක් යනකොට මේ මිනිස්සයර නිකම්ම සිහි නැති වුණා වේදනාවට ඒ වෙලාවේ හිමී හිට සිවුර ගලවගෙන ආවා මේ තමා මොනවද කරුමෙට හැදෙන ලෙඩ පළවෙනි එක වන පෙර සංසාරි කරපු පාපයකට හැදෙන පළවෙනි රෝගය එකයි වන වලක තියාගන්න ඕනේ දෙවෙනි කර්ම රෝගය තමා දද දද රෝගය දද කිවි ඈ ඔව් අපි ඔබ දන්නවද ඔය ඇස් පවු කරලවත් නැහැ කර්මයට හැදෙන දදයක් දකින්න දැන් ඔබේ ඇඟේ පාට මොකද්ද ඔය තියෙන දැන් ඇඟේ පාට මොකද්ද ඔය කියන්නේ මනුෂ්‍ය වර්ණය මිනිස්සෙගේ පාටනේද ඔය තියෙන ඇඟවල ඔබේ ඇඟේ තියෙන ඇඟේ පාට ඔකට කියන්නේ මනුෂ්‍ය වර්ණය ඔය ඇඟේ පාටට හැබැයි කර්මයට හැදෙන දදයක් හැදුනොත් ඔය මනුෂ්‍ය වර්ණය වෙනස් වෙනවා ලස්සනට සුදු පාටට හරි තලෙලුවට හරි කළුවට හරි රදුවට හරි කොහොම හරි තියෙන ලස්සන සමේ පාට ටික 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 බලන් ඉද්දි වෙනස් වෙනවා ඒ වෙනස් වෙන්නේ කොහේනන්ද ඇටලේ මස් නහර කොමේ මින්දර වෙනස් වෙගෙන එන්නේ ඇවිල්ලා ඔය සමේ වර්ණය වෙනස් වෙනවා කොහොමද වෙන්නේ මුළු ඇඟම කොහොම තිබ්බ ඇඟ කබරෙක්ගේ වගේ ඇඟ පිඹුරෙක්ගේ පාට කිඹුලෙක්ගේ පාට නයෙක්ගේ පොළඟෙක්ගේ ගෙම්බෙක්ගේ වගේ මුළු ඇඟම සමේ වර්ණය වෙනස් වෙනවා මොන බෙහෙත කළත් කවදාකවත් සුව වෙන්නේ නැහැ. ඒවට සාමාන්‍යයෙන් අද කියනවා චර්ම රෝග කියලා. පවණක් වතුන හොඳ වෙනවා. හැබැයි කර්මෙට හැදෙන එකක් හැදුනොත් කවදාකවත් මොන බෙහෙත කළත් දෙවෙනි කර්ම රෝගය දද. දෙවෙනි කර්ම රෝගය තමයි දද. තුන්වෙනි රෝගය පිළිකා. තුනේ අහලා දියනේ ඒක දන්න හැමෝම. පිළිකා රෝගය තුන්වෙනි කර්ම රෝගය පිළිකා රෝගින් බලන් ඉද්දි කිප් වෙනවනේ ඇයි පිළිකාවටද නැහැ හදවතින් පිච්චෙන පිච්චිල්ලට ඔළුවේ උගුරේ පපුවේ බඩේ කොහේ හරි පිළිකාවක් තියෙනවා කියලා Taman දැනගත්ත දවස් ඉඳලා පිච්චෙනවා කන්ට ගියත් බත්පත් අතර ගත්තත් මේක පිච්චිල යනවා නිදා ගන්නට ගියත් එහෙමයි නාන්නට ගියත් එහෙමයි ඇඟ මුළු ශරීරයේම පිච්චි පිච්චි මෙරි මෙරි උපදින ඉපදි ඉපදි මරණ තුන්වෙනි රෝගය තමයි පිළිකාව. ඒකත් పూర్වේ කර්මෙට හැදෙන තුන්වෙනි රෝගය. තුනයි. හතර කුෂ්ඨ රෝගය. කර්මෙට හැදෙන කුෂ්ඨ රෝග තියෙනවා. හතරවෙනි කර්ම රෝගෙනේ. කුෂ්ඨ රෝගය කියන්නේ මොකද්ද නොකියමම පුංචි කතාවක් කියලා දෙන්නම් පුංචි කතාවක් කොළඹ අපි වගේ නගරේ ඉඳලා තියෙනවා මහා ධනවත් ව්‍යාපාරිකයෙක් උඩට සල්ලි තිබ්බා නේ උඩට සම්ත සල්ලිකාරයෙක් කෝටිපතියෙක් මෙයාගේ යාළුවෝ ඊට වැඩි ආ කෝටිපති අතර හිටපු කෙනෙක් මේ මුදලාලි මේ ව්‍යාපාරික එක දවසක් බලන්න මේ කකුලේ එක තැනක පුංචි විසර ගෙඩියක් කකුලේ දාලා සුලඟි විසර ගෙඩියක් දාලා මෙයා මේක කඩවුවා රෑ වෙනකොට විසර ගෙඩි දෙකක් තුනක් විතර ඇඟිලි කකුලේ මෙයා ගිහින් බෙහෙත් ගත්තා ආවා පහුවදා උදේ පාන්දර මෙයා නැගිට්ටා කකුලේ මොකද්ද වෙනසක් දැනුණා මෙයා කකුලට අත තියලා බැලුවා කකුල අත ගාලා බැලුවා මොකද්ද මේ මිනිස්සයාට මුළු ගෙදරම දෙවනත් වෙන්න යටි ගිරියෙන් කෑ ගහනවා මේ මිනිස්සයා යටි ගිරියෙන් කෑ ගැහුවා විලාප නගල කෑ ගැහුවා කකුල අත ගාලා ඇයි ලක්ෂ ගානක් විසරගෙන ලක්ෂ ගාන කකුල් දෙකේම ලක්ෂ ගානක් එක පිට එක විසර ගෙඩියකි මෙයා විලාප කියලා යටි ගිරියෙන් කෑ ගහනවා මට මොකද්ද වෙලා කියලා ගෙදර හැමෝම පිරුණා
ඇඳුම් අයින් කරලා බලපුවාම බිරිඳට සිහි නැති වෙලා වැටෙනවා දරුවෝ පුංචි දරුපටව දෙන්නෙක් හිටියා ඔළුවේ අත් දෙක බැඳගෙන කෑ ගහනවා දරුවෝ දෙන්නා සේවකයෝ ආවා දරුවෝ දෙන්නා උස්සගෙන ගියා මේ මිනිසයා බයෙන් බිනාන්ත වෙලා කන්නාඩිය ළඟට ගිහින් තමන් දිහා දකිනකොට දන ගැස්සුනා කන්නාඩි ඉස්සරහා දන ගැස්සුනා මූණේ ඇඟි ගන්ට තැනක් නැහැ විසර ගෙඩි කහ පාට පැසවපු විසර ගෙඩි ලක්ෂ ගාණක් ඇඟ පුරා ඉක්මනටම හොඳ වාහන තිබ්බා සල්ලි තිබ්බා ගියා රෝහලට ගියා නතර වුණා බෙහෙත් විද්දා සතියක් ගියා විසර ගෙඩි උඩ තව විසර ගෙඩි සති දෙකයි විසර ගෙඩි පොකුරු පොකුරු ඇවිත් ඇඟේ එක විසර ගෙඩියක්වත් අඩුන්නේ ඉඳගෙන ඉන්න බෑ නැගිටලා යන්න බෑ කන්න බෑ නිදා ගන්න බෑ සතියයි දෙකයි මාසෙයි ගියේ හැම විසර ගෙඩියක්ම පුපුරවුවා විසර ගෙඩි පුපුරලා තුවාලුනා එතනින් තව විසර ගෙඩි එනවා මතු වෙනවා හොඳ වෙන්නේම නැහැ පිට රටවලට අරන් ගියා රට පුරා ලෝකෙ දන්න රටවල් ඔක්කොගේම අරන් ගියා තියෙන සේසතම වියදම් කළා අඩුවක් නැහැ ඔබ දන්නවද මේ මිනිස්යාගේ මුළු ඇඟ පුරාම තිබිච්ච බිඳිච්ච විසර ගෙඩි වලින් වතුර වගේ ගලනවා පුතුම ගඳක් ගඳ ඌලන්ට බෑ වතුරක් ගලනවා ඇඳුමක් ඇඳගෙන හිටියොත් මොහොතින් ඇඟට ඇලවෙනවා වතුර මෙට්ට එක නිදාගත්තොත් එළි වෙනකොට මෙට්ට මිරිකන්න පුළුවන් වතුර බහැලා ගඳ ඒ තරම් බිරිඳ ගියා යන්ට දරුවට දෙන්නක් අරගෙන සේවකයෝ ගියා යන්ට උහුලන්න බෑ ජරාව අපිරියයි මේ මිනිස්සයා තනි වුණා ගෙදර දන්න බෙහෙත් හේත් සියල්ල කළා හොඳ වුණේ හොඳ වුණේ කුණු ගඳ ගහන වතුර වැක්කිරෙන සිනි ගඳ ගහන මේ කුෂ්ඨ රෝගියා ඔබ දන්නවද එක වැඩයි කරන්නේ උදේ නැගිට්ට වෙලේ ඉඳලා උදේ නැගිට්ට වෙලේ ඉඳලා මේ මිනිස්සයා කරන්නේ පොහොර මල්ලක් ගන්න වතට අරගෙන ඔය කොළඹ නගරේ කුණු කාණු වල පිළිකණු ගානේ විදිනවා හෝටල් වල කඩවල් වල ඇවිදලා ඇවිදලා අර ජරා වෙච්ච කළු පාට වතුර ගලන කුණු කාණු වල පිළිකණු ගානේ කුණු වෙච්ච බත්කොඩවල් ගානේ ඇවිදවිද මස් කටුයි මාළු කටුයි එකතු කරනවා මස් කටුයි මාළු කටුයි පොහොර මල්ලට එකතු කරගෙන හොඳටම රෑ වුණාම මේ මිනිස්සයා උහුලන්න බෑ මේක වැක්කිරෙනවා තුවාලුලින් වතුර කිසි කෙනෙක් ළඟට ගන්න අර මස් කටුයි මාළු කටුයි මල්ලත් අරගෙන මේ මිනිස්සයා යනවා බස් නැවතුම් පොරට රෑ වුණාට පස්සේ හිමී හිට මස් කටු ගොඩ හලනවා බස් නැවතුම් පොලේ මුල්ලකට හලලා නගරේ ඉන්න බල්ලොක්කොටම කතා කරනවා බල්ල තවම ඉන්න බල්ලු තවම ඉන්නවද හොඳ බල්ලු ඈ කුණු වෙල වලවල් හැදිච්ච කුණු වෙච්ච බල්ලු බලු රෑන බලු රෑනක් එනවා අර මස් කටු ගොඩට බල්ලු 20ක් 25ක් වට කරගෙන මස් කටු ගොඩ කනවා මස් කටු ගොඩ කන අතරේ මේ පව්කාර මිනිස්සයා මේ කුෂ්ඨ රෝගියා මොකද කරන්නේ හෙමී හිට අර මස් කටු ගොඩ උර නිදා ගන්න මස් කටුකොඩ වලින් දා ගන්නවා දැන් බල්ල මස් කටුකොඩ කාලා කාලා රෑ 9 හමාර 10 11 වෙනකොට මස් කටුකොඩ ඉවරයි දැන් ඊතර තියෙන මොකද්ද අර කුණු ගඳ ගහන අර මස් කොඩ විතරයි අර කාලා කන්නේ මිනිස්සයා විතරයි කුණු වල ඉන්න මේ මිනිස්සයා ගුලි ගැහිලා නිදි කරපගෙන මස් කටු කාලා ඉවර වෙච්චි බල්ල මොකද කරන්නේ එල්ලි වෙනකන් අර මිනිස්සයාගේ මූණ කට ඇඟලෙව කනවා එල්ලි වෙනකන් අර කුණු වෙච්ච කඳ ලෙව කනවා බල්ලෝ ඔබ දන්නවද ඒ සනීපෙට තමා මේ පව්කාර මිනිහට නිින්ද යන්නේ
නින්ද යන්නේ නැතුවට මේක මෙහෙම කරන්නේ මිනිස්සයා. නින්දා ගන්න බෑ කහනවා. කැහුවොත් ලේ වැක්කෙනවා. නින්ද යන්නේ තින්දා. බල්ලොන්ට අර මස් කටගොඩ ගිනාලා දීලා ඇඟලෙව කා ගන්නවා එළි වෙනකන්. ඉතින් නිදා ගන්නවා. හෙට උදේටත් අවදි වෙලා පොහොර මල්ලක් තරම් පිටත් වෙනවා. ඔන්න කුෂ්ඨ තරුමෙට හැදෙන හතරවෙනි රෝගය. පහ අපස්මාරේ නොහොත් මී මැස්මර කර්ම රෝගය. මී මැස්මර රෝගයක් හැදුණු කෙනෙකුට මෙතෙන් දෙන්න පුළුවන් තනියම. එන්න දෙන්නේ. කොච්චර දක්ෂයෙක් වුණත් රස්සාව දෙන්නේ. කොච්චර ලස්සන වුණත් විවාහය කෙරෙන්නේ. මොනතරම් හැකියා දක්ෂතා කුසලතා තිබ්බත් ජීවිතේ එතනමයි. අඩුම තරමින් එහෙම රෝගියෙක් ඉන්න ගෙදරක දොරක් වහගෙන වැසිකිළියට යන්න පුළුවන්ද? මේ මැස්ම රෝගියෙකුට බෑ. මේ මැස්ම රෝගින් ඉන්න ගෙවල් වල දොර වැසිකිළිවල දොරවල් ගලවලා තියෙන්නේ. දොරක් නැති වැසිකිළියකට යවන්නේ කොච්චර ලොකු වුණත්. කර්ම රෝගයක්. කර්ම රෝගයක් ඒක. කියන බාන කර්ම රෝග පහ වන දද පිළිකා කුෂ්ඨ මේ අපස්මන මේ මැස්මර මේ පහත කියනවා මම පස්සේ හේතු කියලා දෙනවා බේරණ හැටි කියලා දෙනවා එහෙම නැත්තම් බලන්න මේ පහ පෙර සංසාරයේ කළ පින් පව් මේ කරුණු දෙක මත මුණ ගැහෙන පුද්ගලයෝ පස් දෙනයි දැන් මේ පහ ඉගෙන ගන්න ඕනේ අර මුල් පහ මතක වෙන් කරන් දෙපැයි ඒක මතක තියා ගන්න ඕනේ පෙර සංසාරයේ කළ පින් පව් මත මෙලවදී මුණ ගැහෙන පුද්ගලයෝ පස් දෙනාගෙන් පළවෙනි කෙනා තමයි බිරිඳ බිරිඳ පුරුෂයෙකුට තථාගතයන් වහන්සේ මේ ලස්සන උපමා දේශනාවෙදි දේශනා කරනවා මහණෙනි මෙලව උපන් පුරුෂයෙකුට බිරිඳක් ස්වාමි දියණිය නැත්තම් බිරිඳක් ලැබෙන්නේ එක්කෝ පෙර පිනකට නැත්තම් පෙර मेलव उपान पुरुषे कुट पलविने कारने बिरिंदा लबिन्ने एको पिर पिनकट नेत्तां पिर पावकट පින්පව්වල ප්‍රමාණය බලන්නකෝ ඈ උගන්වනවා දේශනා කරන මේ ලස්සන බණ කතාවේදී පූර්වෙහි කරන ලද මහා කුසල ශක්තියින් මත ලද භාර්යාවෝ ස්වාමි දියණිවරුනුත් ඉන්නවා පවනක් උපාසක මහත්තුරු අපිත් එක්ක ඇවිල්ලා කියනවා මෙහෙම අපේ හාමුදුරනේ මං ඉස්සර හරි කාලකන්නේ ජීවිතයක් ගත කරපු මිනිස්සෙක් අපේ හාමුදුරනේ मगे बिरीद तमा अपे हामुद्रने मे पौल अपे पौल मे तत्वर गाते हरिम दक्षाई अपे हामुद्रने हरिम दक्षाई मठ विंट युतकांटिकल करा हामुद्रने गिदर दुरे वेडकाट दुत्सियाल मकरण हामुद्रने दर्वोटिका पोषणे कल्ला दर्वोटा उगन्नला समिति समागम वेडा करला गमे पंसल विंट युतकांटिका करला हामुद्रने अपे पौल मे तत्व गाते मगे बिरीद हामुद्रने मगे पेर पिनक लिची भार्या वक हामुद्रने ए तरंग अपे हामुद्रने अपे जीवित गेन होयल बेलवा पुदुम दुखा कपे हामुद्रने विंद मे गेवाल दुर्वाल हदान मे तत्व अपे जीवित गुरना गांत मत हिदन अपे हामुद्रने गी आत्मिक मगे अम्मा तो कोई दो ए तरंग अपे हामुद्रने मत दरुवे कुटवा गे अपे हामुद्रने सालखाने मगे पेर पिनकट लद भार्या वक अपे हामुद्रने ओम इन्ना नेद ए वगे भार्या वो इन्ना नेद मुकर देवन बारक लबेन पेर कल पिनकट लद भार्या वा पिरिमी उपासक महात्रु अपित्ते के लिए किये नवा अपे रग दात्त हामुद्रने खब दाग वात अपे हामुद्रने अडु भाडु अक्ति पिने कियांत वरदात ने अपे हामुद्रने
මෙහෙම බින්දෑව නැද්ද ඈ නේද ඔව් නිකන් හරිදී ඔළුව හොල්ලන්න වෙනවා කොහොමද ඉන්නවා ඉන්නවා පෙර පිනතලද බහාරියාව සැබවින්ම ඒ උපාසක මහත්තයා මේ හදවතින්ම සතුටින් පිරි ඉතිරී ගිය වාස එක් පැත්ත ඇතමුන්ට ලැබෙනවා භාර්යාව පෙර පවටලද භාර්යාවත් ඉන්නවා බලන්න පවණ කැත්තු අපිත් එක්ක ඇවිල්ලා කියනවා පවණ තරුණින් අනේ අපේ හාමුදුරනේ ඉස්සර පන්සලේ කටින පින්කම් කාලේ අපේ හාමුදුරනේ මන් තමා පැනගෙන ඉන්න ඉස්සරම හාමුදුරනේ පෙරහැර කාලෙට පන්සලේ මම පදිංචි වෙලා ඉන්නේ පන්සලේ අනේ හාමුදුරනේ මං පුදුම සතුටින් නිදහසේ හිටව මිනිස්සෙක් අපේ හාමුදුරනේ මං තරම් සතුටින් නිදහසේ හිටව මිනිස්සෙක් මේ අහලා ගන් හතකවත් නැහැ අපේ හාමුදුරනේ අනේ ඇත්තට ඒ කාලේ අපේ හාමුදුරනේ කිගේ මේ තරුණ පුතු තරුණිය ඇවිල්ලා කියනවා ඉතින් මං අහනවා මොකද ඉතින් දැන් වෙලා තියෙන්නේ මං බැඳ හාමුදුරනේ මේ කොල්ලා බැඳලා අනේ අපේ හාමුදුරනේ අනේ මං වැටිච්චි වමාරුවක් අපේ හාමුදුරනේ පුදුම කර්මයක් ගෙවන්නේ අපේ හාමුදුරනේ මේ දරුවෝ හින්දා මං ඉවසගෙන දී පන්න ඔල්ලෝ අම්මටත් බයින මේ අම්මනේ හාමුදුරනේ කොහොමද ටිකක් මේ ලැහැත්ති කොල්ල කරාවි අම්මටත් බයින ඔව් පමන ලස්සන තරුණ ජීවිතකේ පිරිමියක් තංගේ මුළු ජීවිතේම අභාග්‍ය සම්පන්න වෙල නැද්ද විවාහයෙන් පස්සේ ඈ නෑ මං කියන්නේ මෙහෙ නෙවෙයි එහෙ අපේ පැත්තේ එහෙ එහෙමයි පමණගේ නෙවෙයි එහෙ පැත්තේ අපේ පැත්තේ අනන්තයි එවැනි බිරිඳක් ලැබෙන්නේ ඇයි පෙර අකුසලයේ කරලාද බිරිඳක් පෙර සංසාරේ පාපයක් පෙර සංසාරේ හැතිලියක් ආත්මෙන් ආත්මේනවා පස්සෙන් ඇවිල්ලා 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 කවදාහරි මන් උඹගේ ජීවිතය කාලකන්ණි කරනවා කියලා සතුරෙක් හැතිරියක් පාපයක් ඇවිල්ලා ඇවිල්ලා සංසාරේ මේ ආත්මේ බිරිඳ වෙලා උපදිනවා මේ ආත්මේ බිරිඳ වෙලා ඉපදෙනවා අපි දන්නවද මේ පාපයක් හැතිරියක් කියලා නෑ තොරන් ගහලා රබන් ගහලා කිරි කැවුම් හදලා අනේ අරන් එනවා රංගෙන්නේ කවුද? දෙයනේ සංසාරේ මහා පාපයක්. සංසාරේ හැතිලියක් අරන් ඇවිල්ලා. අරන් ආදාපටන් දුක් කඳුලැලි විතරයි. බලන්න. පෙර සංසාරේ පව්පින් මත ලැබෙන මුණ ගැහෙන පළවෙනි කෙනා කවුද? බිරිඳ. එක්කෝ ලැබෙන්නේ පෙර පිනකට නැත්නම් පෙර පවකට. එකයි දෙවෙනි කෙනා බුදුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි දෙවෙනි කෙනා තමයි ස්වාමියා සැමියා ඇතම් කාන්තාවන්ට ස්වාමියෙක් සසරේ ලැබෙන්නේ එක්කෝ පෙර පිනකට පමණක් උපාසක අම්මලා පින් ඇති අම්මලා අපිත් එක්ක ඇවිත් කියනවා අපේ හාමුදුරනේ අපේ උපාසක මහත්තයා මගේ ස්වාමියා අපේ හාමුදුරනේ පෙර සංසාරේ දෙවි කෙනෙක්ද කවුද අපේ හාමුදුරනේ බුදු කෙනෙක් වගේ සැමියෙක් අපේ හාමුදුරනේ මට ලැබුණේ හාමුදුරනේ කවදාකවත් උඹ නොදකින් කියලාවත් මට කියලා නැහැ හාමුදුරනේ නිය පිටින්වත් අපේ හාමුදුරනේ මට පාරක් ගහලා නැහැ අපේ හාමුදුරනේ කවදාකවත් සංසාරේ මේ ජීවිත කාලේ මෙච්චර කල් හිටිය අපේ හාමුදුරනේ හිත රිදවල නැහැ අපේ හාමුදුරනේ අනේ අපේ හාමුදුරනේ පව්වක් පායේ මිනිස්සයා කියලා. පව්. පුදුම දුකක් අපේ හාමුදුරනේ වින්දේ. මේ ජීවිත අපේ ජීවිත සැපවත් කරන්න. මේ ගෙවල් දොරවල් හදන්න අපේ හාමුදුරනේ පුදුම දුකක් ඔය මිනිස්සයා වින්දේ. ඉන්නවා නේද? ඉන්නවා. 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 එහෙම ස්වාමීන් ලැබෙන්නේ ඇයි? ඒ උපාසකම්මගේ සැබවින්ම පෙර පිනකට ඒ උපාසක අම්මම කියනවා අපේ හාමුදුරනේ මේ වගේ ස්වාමියෙක් අපේ හාමුදුරනේ සාදු සාදු අපේ පෙර පිනකට ලැබුණේ
පෙර පිනක ලැබිච්ච සැමියෙක් අපේ හාමුදුරනේ සංසාරේ නිවන් දකින ಜಾති දක්වා අපේ හාමුදුරනේ මෙහෙම පිළ මිනිස්සු තමා වාසනාවන්ත වෙන්න ඕනේ අපේ හාමුදුරනේ බලන්න ඔබ එහෙමද කියලා බලන්න ඔබ ඔබේ බිරිඳ මුණ ගැහලා තියන්නේ බිරිඳගේ පෙර පිනකටද කියලා බලන්න සංසාරේ හතුරේ ඇවිල්ලා පස්සේ ඇවිල්ලා ඇවිල්ලා මේ ආත්මෙදී මේ හතුරා මේ කාන්තාව නේද ලස්සන සරසගෙන රතින් නදාලා නේද මොනතරම් අරු මෝසම් කරලා ගමට රටට පලාතකම කියලා එක්කව කායික දාවේ පෙර සංසාරේ හතුරෙක් එක්කාවේ සංසාරේ ආත්ම ගානක් පස්සෙන් ආපු පාපයක් එක්කවා එක අම්මා කෙනෙක් දවසක් මට කියනවා අපේ හාමුදුරනේ අපේ හාමුදුරුව හිතන වැටි මම්මහ පෞකාර අසත්පුරුෂ උපාසක අම්මා කෙනෙක් කියලා නෑ අපේ හාමුදුරනේ අපේ හාමුදුරුව බණ කියනවා මට ඇහෙනවා අපේ හාමුදුරුව සිල් දෙනවා ඇහෙනවා අපේ හාමුදුරනේ බෝධි පූජා තියෙන අපේ හාමුදුරනේ ඇහෙනවා ඒත් අපේ හාන්නේ මට පන්සලට ගොඩ වෙන්න පිනක් නෑ අපේ හාමුදුරනේ මේ ගෙදෙට ආපු දවසේ ඉඳලා මම සපක් කියලා දෙයක් වින්ද කෙනෙක් නෙවෙයි අනේ ඒක තරුණ අම්මා කෙනෙක් බිරිඳක් හරියට බයිනවා උපාසක මහත්තයාට මේ තරුණ අම්මා කෙනෙක් උපාසකයා මේ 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 ස්වාමියාත් මේ තරුණේ ඉතින් කියලා අනේ අපේ හාමුදුරනේ කියලා ඉතින් බයිනවා ඉතින් මං ඇහුවා මොකද අප්පා ඔය මනුස්සයර බයින්න ඔය හැටි කොච්චරවත් කියලා ඉතින් කියලා අපේ හාමුදුරනේ බයින්ද නෙවෙයි තියෙන්නේ අප්පා මේ අපේ හාමුදුරනේ මේ ලෝකේ දෙයක් තේරෙන්නේ නැහැ මේ මනුස්සයාට මොනවාව තේරෙන්නේ අපේ හාමුදුරනේ මං කොහෙද මොනවා තේරෙන්නේ නැත්තේ අපේ හාමුදුරනේ මේ මිනිහාට මේ හොරකමක්වත් කරගන්න බෑ හරියට ඉතින් තරුණ බිරිඳ කියනවා මේ තරුණිය අපේ හාමුදුරනේ මම මේ හොරකම් කරන වරෙන් කියනවා නෙවෙයි මම හොරකම් කරන කැමති නෑ අපේ අනේ මොනවාත් හොරගමනේ මම මේ හොරකම් කරපන් කියන්නේ අපේ හාමුදුරනේ එහෙම වැඩක් මේ ළඟදී පුදුම වැඩක් මේ මිනිස්සයා කරා අපේ හාමුදුරනේ අපේ හාරම හිතන්නකෝ එපා වෙන්නේ නැද්ද කියලා මම කෝ දැන් මොකද්ද කෙරුවේ අපේ අනේ මේ ළඟදී පින්කම් ගෙදරකට ගිහිල්ලා පිරිත් ගෙදරකට ගිහිල්ලා එනකොට සෙරෙප්පු දෙකක් උස්සන් ඇවිල්ලා අරන් ඇවිල්ලා ඉස්සරහා තියලා ගේ අතලට ඇවිල්ලා තියෙන පාරම් බානවලු මම ගෙනාම නියම සෙරෙප්පු දෙකක් ආයේ කකුල් දෙකට පුදුම සනීපයක් කී දෙක. ඉතින් පාරම් බානවා. ඉතින් නතර කරන්නෙම නැහැ. නියම සෙරෙප්පු දෙකක්ප කාගෙද මන්ද රුපියල් 3000ක්වත් වෙනවා තිය දෙක නම්. ජීවිතේට හම්බෙන්නේ නැහැම සෙරෙප්පු දෙකක් නම් වා නියම සෙරෙප්පු දෙකක්පගේ කියනවලු. ඊට පස්සේ මුන්ද ඇකි මේ කීවල වෙනකො බලන්න ඉතින් කො සෙරෙප්පු දෙක ආන් තියන ඉස්සරහා බලනවා ගිහිල්ලා. මම බොරුද කියන්නේ. අනේ අපේ හන්නේ මම ගියා. ගිහිල්ලා බලපුවාම අපේ හන්නේ කාගේදෝ දෙන්නේ එකම කකුලේ සෙරෙප්පු දෙකක්. ගෙලක් තියෙන්නේ. එකම කකුලට දාන දෙකක්. පාට දෙක. අනේ අපේ හන්නේ මෙහෙම මිනිහෙක් මට හම්බෙන්නේ. එක්කවෙන්ද ඔබේ දුව? ඔබේ පුතා? ඔබේ ඉන්න පුංචි පුතා පුංචි දුවල ලැබිලා තියෙන්නේ. හදවතින් මහන්ත දරුසෙනේ හස පැත්තකින් තියලා පිනටද පවටද කියලා ඇතමුන්ට දරුවෝ ලැබෙනවා පෙර පිනට දරු පැටව ලැබෙනවා තුන්වෙනි පිලිස පමණක් අම්මල තාත්තලා ඇවිල්ලා කියන අපිත් එක්ක ඒ විතරක් නෙවෙයි පමණක් අම්මලාට තාත්තලාට හිටපු ගමන් ඉස්කෝලෙන් පණිවිඩයක් එනවා ඉස්කෝලට එන්න කියලා අම්මයි තාත්තා යනවා යනකොට ගේට්ටුවෙන් ඇතුළට යනකොට විදුහල්පතිතුමා දූවගෙන ඇවිල්ලා අල්ල ගන්නවා තින් පාසලේ ගුරුවරු පිරෙනවා වටේට ඇවිල්ලා කියනවා ඔයාගේ කොල්ලා තමයි කොල්ලා ඔන්න පුත්තු හදන්න ඕනම කොල්ලා මේසරි ලංකාවේ පළවෙනියා අහවල් තරගෙන් හොඳ කොල්ලෙක් ඔහොම පුත්තු තමයි තාත්තට කියනවා ඔයාගේ කොල්ලා ඉස්කෝලේට ගෞරවයක් පළාතට ගෞරවයක් රටට ගෞරවයක් ඔන්න ඔහම පුත්තු තමා හදන්න ඕනේ. ඔයාගේ කොල්ලා රජෙක් නියම කොල්ලෙක්. විදුහල් පොතිතුමා ගුරුවරු මේ තාත්තට තමන්ගේ පුතා ගැන කියනවා. තාත්තට මොකද දෙන්නේ? තාත්තගේ පපුව පැලෙන්න තරම් ආදරේ. සෙනෙහස තමන්ගේ පපුව පැලෙන්න වගේ
තමන්ගේ පුතා ගැන කියන මේ ආඩම්බර කතාවලට තමන්ගේ පුතා ලංකාවෙම පළවෙනියා ලෝකෙම දිනලා දුව පෙරපිනට ලත්තරලෝ ඔගේ අනිත් පැත්ත ඇතමුන්ට දරුවෝ ලැබෙනවා පෙර පවත පෙර සංසාරේ හතුරෝ පෙර සංසාරේ මහා පාපයන් පස්සෙන් ඇවිල්ලා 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 ඔබ දන්නවද ඔබ කුසේම උපදිනවා පෙර සංසාරේ හතුරෝ ඔබට තාත්තා කියන උපදිනවා පෙර සංසාරේ පාපයන් පෙර සංසාරේ පාපයන් හාමුදුර වශයෙන් අපිටත් එහෙම තමයි ඇයි ගෝලෙ දරුවාගේ නේ තමයි ගෝලෙ රටේ ප්‍රසිද්ධ වෙල යනකොට ඒ ගුරු හාමුදුරට මොන සතුටක්ද නේ මොන සතුටක්ද ඉස්සර මම ටීවී එකේ බණ කීප දවසේ අපේ නායක හාමුදුරට හිටියා නායකර බොහෝ වයසයි දුරවලයි උන්වහන්සේ උදේ 6ට බණ ඇහුවා උන්වහන්සේ ගතේ කිරි කෝප්පේ ඊළඟ පස්සේ වන්දනා හිටියේ උදේ නායක හාමුදුර මට කතා කරලා ඔළුව අත ගාලා මයි කෝප්පේ ගේන්න කිව්වා ගේන්න කියලා නායක හාමුදුර වන්දනා දී හිටපු ගුරු හාමුදුර වන්දපු කිරියකින් භාගයක් හැලුවා මට හොඳට මතකයි අදටත් අත් දෙක වෙවුල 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 කිරියක හලපු හැටි මයි කෝප්පෙට ඔක්කොම හැලුවා හල නායකරු කියනවා පුතේ මට කැවුම් හදන්නට මට බෑ කිරි බත් හදන්නටත් මට බෑ මේක තමයි මට දෙන්න පුළුවන් උන්වහන්සේ වළඳ වළඳ තිබු කිරි කෝප්පේ අත් දෙක වෙවුල වෙවුල මයි කෝප්පෙට හල්ලා දීලා එදා දුන්න ආශිර්වාදේ උන්වහන්සේ අපවත් වුණා අදටත් මතකයි ඒ වගේ දෙමාපියෝ වගේ තමයි ගුරු ගෝලියෝ පෙර පිනට ලැබෙන ගෝලියොත් ඉන්නවා ඔබට වගේම තමයි පෙර පිනට ලැබෙන දරුවෝ වගේම තමයි පෙර සංසාරේ කරපු පවට ලැබෙන දරුවොත් අම්මලා තාත්තලාට ඉන්නවා පමණක් අම්මලා පමණක් තාත්තලා අවුරුදු 50ක් 60ක් 70ක් තිස්සේ ගමේ රටේ පළාත්තේ ගොඩ නගපු අභිමානය පරතාතලා පන්සල සලකනවා ගම සලකනවා රට සලකනවා පමණක් තාත්තලා අම්මලා අවුරුදු 50 60 70ක් තිස්සේ ගොඩ නගපු අභිමානය ගොඩ නගපු අභිමානය එක්ක මොහතකින් විනාශ කරලා දාන පුතු නැද්ද දුර නැද්ද අම්මයි තාත්තයි ගොඩනගපු අභිමානය එක මොහොතකින් විනාශ කරලා දාන දරුවෝ ඉන්නවා. ඔය මම දන්න මහත්තයෙක් හිටිය හරි වැදගත් මිනිස්සෙක් බොහෝම ඉහළ අධ්‍යාපන පුතුම අභිමානය අපේ හාමුදුරනේ ඉතින් මම්ම තමා කියලා. අපේ හාමුදුරනේ ඉතින් මගේ කොල්ලා අපේ හාමුදුරනේ ඉතින් මමම තමා ඉතින් කවදා හරි අපේ හාමුදුරනේ ඉතින් රට හොල්ලයි අපේ හාමුදුරනේ කීක ඉතින් පෝතානම් කීකී හිටිය අවුරුදු 4ක් පහ හිටපු ගමන් මුන් මේ මම මහත්තයා නෑ පන්සලට එන්නෙත් නෑ මට කතා කරන්නෙත් නෑ දැක්ක ගමන් මට අරිනවා ඉතින් ඒක මේ දවසක අනේ කරුණා අතට පාල්ටි මං ඇහුව මහත්තයා මොකද අප්පා මේ හුඹෙන් ඇදලා ගත්තා වගේ ගත්ත එක බහැලකින් අසනීපියක්ද මොකද පන්සල පැත්තේවත් දෙන්නේ නැහැ මොකද අසනීපයක්වත්ද කියලා ඇහුවා ඉතින් මත්තයා කියන අනේ අපේ හාමුදුරනේ රෙදි ඇඳගෙන ආව හැ කියලා උතෙන්ට මං වප්පා මොකද උනේ මත්තයාට කියලා අනේ අපේ හාන්නේ එන්නේ කොහොමද අපේ හාන්නේ විලච්ඡාවක් නැතුව ඉතින් මොකද්ද මත්තයා උනේ කියලා අපි අහන අපේ හාමුදුරනේ අපි අර පොඩි එකක් පුතා ඉතින් මං අහනවා අර ප්ලේන් එකක් හදනවා කිව්වේ අනේ අහවල් ප්ලේන් අපේ හාමුදුරනේ මානේ පුතා බිමටම සමතලා කරා නැතිම කෙරුවා තාත්තගේ අභිමානය ඒ තාත්තලා එහෙම තමයි ඉලන්දාරි පුතෙක් ඉන්නකොට මුන්න නේද හරි ආඩම්බරෙන් ඉන්නේ මයි කොල්ල ලොකු ඉලන්දාරියෙක් ලොකු ඉලන්දාරියෙක් කියලා ඒ තාත්තගේ අහිංසක අභිමානය ගෞරවය සියල්ලම නැති කළා එහෙම පුතු හම්බෙන්නේ ඇයි පෙර අර තාත්තගේ පෙර සසරේ හතුරේ පෙර සංසාරේ පාපයක් පස්සෙන් ඇවිල්ලා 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 මේ ආත්මේ තාත්තා කරගෙන
තාත්තගේ අභිමානීය ගෞරවය සියල්ල බිමටම සමතලා කරලා පුතා තාත්තා නැති කළා. එහෙම පුත්තු තාත්තලාට ලැබෙන්නේ පියවරුනේ ඔබේ පෙර කරුමේකට. එහෙම පුත්තු හම්බ වෙන්නේ නැත්තම් හම්බ වෙන්නේ අර මුලින් කිව්ව වගේ රත්තරන් පුත්තු දුවලා. අම්මලා පුත්තුත් එහෙමයි දුවලා. පුතාට කూరు හතක් එහානේ. උන්දෑ දෝනියෙන් දැගෙන කී කී ඉඳලා අන්තිමේට හවස් වෙනකොට ආකාශට්ටා තිබුම්බට්ටා කියලා දෙවියන්ටත් පිඳීලා යනවා. හිටපු ගමන් උන්දෑ මාස 3 4ක් පෝයේ වල 4ක් විතර නෑ. පලාතේවත් දෙන්නේ නෑ. පන්සලට ආවත් ඈතින් ඉඳලා පහන් පත්තු කරලා මගාරිනවා. එක දවසක් අහු වුණා මට. මං ඇහුවා උපාසක අම්මා මොකද අප්පා පිට එක් ගමනාපේකින්වත් පන්සලට එන්නේ නැහැ. අනේ අපේ හාමුදුරනේ එන්නේ කොහොමද අප්පා අපේ හාමුදුරන්ට මූණ දෙන්නේ කොහොමද? ඉතින් මං අහනවා මොකද උපාසක අම්මා? අනේ අපේ හාමුදුරනේ අර අපේ කෙල්ල පොඩි එකී. මං අහනවා ඉතින් ආර මහදිසාපතිතුමිය වෙනවා කිව්වේ. අනේ අහවල් මහදිසාපති කුමක් අපේ හාමුදුරනේ. මේකී ගියානේ යන්ට. අපේ හාමුදුර දන්නවද ගිහින් ඉන්නේ කායකද කියලා? අනේ අපේ හාමුදුර මේ කියන්න පුළුවන් එක එක පළකෝ. ඕන් ගිය තැන ඉලකට කියලා. අර අහිංසක අම්මා ආඩම්බරයෙන් හිටියා පින් ඇති දුවක් හැදෙනවා මට කියලා. ඒ අම්මා සතු මහා අභිමානය දුව මොකද කරේ? නැත්තටම නැති කළා. නැත්තටම නැති කළා. ඒ අම්මා දැන් එක්තැන් වල ඉන්නවා. හුල්න්නේ කියන්නේ මතක් කරන්නේ ඕකමයි. අනේ අපි හාමුදුරනේ මට වෙච්ච දෙයක්. එක දුවයි හිටියේ. පෙර සංසාරේ පවට ලද දරුවෝ. අම්මා තාත්තා සතු අභිමානය බලන් ඉද්දි බිමට සමතලා කර දමන දරුවන් పూర్වෙහි ඔබ කළ අකුසල කර්ම නිසා ඔබට ලැබෙන දායාද. තුනයි නේද? මතක් කරලා බලන්න. එක බිරිඳ දෙක ස්වාමියා තුන දරුවෝ හතර සහෝදරයෝ. හතර සහෝදරයෝ. සහෝදරයන් ලැබෙන්නේද එක්කෝ පෙර පිනකට නැත්තම් පෙර පවකට. ඔබ බලන්න ඔබේ අයියා අක්කා නංගි මල්ලාගෙන දැන් මතක් කරන්න. අක්කා අයියා නංගි මල්ලි පෙර පිනකට වෙච්ච තැන නැද්ද? කොච්චර තියෙනවද? අනන්තයි. පමණක් වෙලාවට අක්කා නංගි මල්ලි කතා කළේ නැත්තම් හොයනවා බලනවා. එහෙම ආදරණීය සහෝදරයෝ දුකට සැපට මොන දේකටත් මැරෙන්න හරි එකට ඉන්න සහෝදරයෝ ලැබින්නේ පෙර පිනකට. මේ ළඟදි දවසක පිරිතකට ගියා මහපිරිත් දේශනාවකට. ඉතින් මට හම්බුනේ ධම්මචක්කේ දේශනා පාන්දර. ඉතින් මම පිරිත් මණ්ඩපේ ගිහින් ඉඳගෙන පිරිත පටන් ගන්න ලැහැත් වෙනකොට අනේ මේ පිරිත් කොටුවේ ඉස්සරහා අවුරුදු 65ක විතර වයසක මිනිස්සේ තවත් මිනිස්සේ ඔඩෙක් හිටියාගෙන මිනිස්සේ කිව්වේ මේ රවුලත් එක්ක ඇවිල්ලා මහ වයසක මිනිස්සේ කොණ්ඩේ අද්දම රවුලත් එක්ක අද්දම මිනිස්සේ ඔඩෙක් හිටියාගෙන නලවන මේ වයසක මිනිස්සයා. අර මිනිස්සයා තුඳට ඔඩෙක් කියනදී මේ රවුලත් එක්ක ඇවිල්ලා මහ තඩිවට අර මනුස්සයා ගොඩේ කෙනිදි අර වයසක මනුස්සයාම හොල්ලන කකුල් දෙක නිින්ද යන්නේ. මම බැලුවා මේ කෝලම මොකද්ද මේ පිරිස් මණ්ඩේ තිස්සලා. ටික වෙලාවක් අර වයසක මනුස්සයා අර අනිත් වයසක මනුස්සයාට පවන් ගහනවා පොතක් අරගෙන මදුරු එලවනවා. ඉතින් පිරිත් ඉවරනකම් මාත් ඔය කෝලම බල බල හිටියා. ඉතින් පිරිත් යන පිරිත් කියලා එළියට ඇවිල්ලා මං ඇහුවා වාසක මහත්තයා නිදි නේද කියලා. ඔව් අපහ නින්ද ගිහිල්ලා. ඊටසේ මම කවුද මල්ලි ආවදන්නේ මේ නාකි වෙච්චි මල්ලි නලවන්නේ. මල්ලිටත් 50 පළඳලා තියෙනවා. අයියලාත් 65ක් විතර තියෙනවා. මේ ඔඩෙක්ේ තියාගෙන අවුරුදු 50ක් විතර වෙච්චි මේ රවුලත් එක්ක ආපු වයසක මල්ලි නලවනවා අයියා ඔඩෙක්ේ තියා. ඉතත කොච්චර ආදරයක්ද කියලා මල්ලිට මට කියනවා නින්ද ගින් අපේ හඳුන අප්පන් නැති එකෙක් අපේ හඳුන.
තාත් මේ මල්ලි පුංචි කාලේ තාත්තා මැරිලා තියෙනවා. අයියා තමයි මෙහෙම පුංචි කාලේ නලවල තියෙන්නේ. පස්වෙනි කාරණය. පස්වෙනි පිරිස තමයි දෙමාපියෝ. ඔබට ඔබේ අම්මා ලැබුණේ එක්කෝ පෙර පිනකට නැත්තම් පෙර පවකට. අම්මා ලැබෙන්නේ තාත්තා ලැබෙන්නේ. පෙර පිනට අම්මලා තාත්තා බලන්න. ඇතම් දරුවන්ට අම්මගේ තාත්තගේ නම කිව්ව සැනින් සමාජ සලකනවා. එහෙම දැන් නැද්ද? පවුණක් වෙලාවට පුතාලා දුවලා තැනකට යනකොට එදෙන කියනවා ඔය ඉන්නේ හවල් මහත්තයාගේ පුතාවය. තාත්තා ගැන කියලා පුතාට සලකනවා. ඔය ඉන්නේ හවල් නෝනාගේ දුව. අහවල් මහත්තයාගේ මුණුබුරෙක් මිනිබිරියක්. තාත්තගේ අම්මගේ නම නිසා දරුවෝ බැබලෙනවා. එහෙම දැන් අනන්තයි අප්‍රමාණයි. අම්මගේ තාත්තගේ නම හින්දා දරුවෝ බැබලෙන තැන් කොච්චරක්ද? තාත්තගෙන ගිහිල්ලා පන්සලට කිව්ව ගමන් නායක හාමුදුරුවෝ ඕන යුතුයකමක් කරනවා. අම්මගෙන ගිහිල්ලා පන්සලට කිව්ව සැනින් හාමුදුරුවෝ ඉහලින්ම දුව පුතා පිළිගන්නවා. අම්මගේ තාත්තගේ නම හින්දා අම්මගේ තාත්තගේ අභිමානය නිසා දරුවෝ බැබලෙන තැන් කොච්චරක්ද? පමණක් මින් දරුවෝ කියනවා අපේ හාමුදුරනේ අපේ අම්මා තාත්තා පව් අපේ හාමුදුරනේ මොන දුකක් විඳලාද මේ තත්ති ගුණ නැගුවේ සැප විඳින්න බැරි වුණ අපේ හාමුදුරනේ ඒ මිනිස්සුන්ගේ නම හින්දා තමයි අපේ හාමුදුරනේ අදටත් අපි මේ තත්ත්වෙන් බැබලෙන්නේ කියලා එහෙම තැන් නැද්ද අම්මා තාත්තා හින්දා දරුවෝ බැබලෙන තැන් අනන්තයි අම්මගේ තාත්තගේ නම කිව්ව තැනින් රතම සලකනවා නම් එහෙම අම්මෙක් තාත්තෙක් ලැබෙන්නේ ඇයි පෙර සංසාරේ පිනට ලද අම්මෙක් තාත්තේ පෙර සංසාරේ කරපු මහා පිනකට ලැබිච්ච අම්මෙක් තාත්තේ දරුවෝ කියනවනේ අනේ අපේ හාමුදුරනේ නිවන් දකින ජාති දක්වා මේ අම්මම ලැබෙන්න ඕන අපිට අපේ හාමුදුරනේ මේ තාත්තම අපේ හාමුදුරන ලැබෙන්න ඕනේ නිවන් දකින ආත්මෙත් අපේ අම්මයි තාත්තයි වෙන්න ඕනේ මේ දෙන්න එහෙම කියන දරුවෝ මොන ආදරයකින්ද වා කියන්නේ පෙර සසරේ පිනට ලද අම්මයි තාත්තයි. ඕකේ අනිත් පැත්ත. ඇතැම් දරුවන්ට දෙමාපියෝ ලැබෙනවා පෙර පවට. පෙර සංසාරේ හතුරෙක් හැතිරියක්ගේ කුසේම විත් ඔබ උපදිනවා. ඔබ දන්නවද? උපන් දා ඉඳලා කුසට ආපු දා ඉඳලා දෙන්නේ දුක්ින්දර. නැති වෙන්න බෙහෙත් බොනවා. නැති කරන්ද විනාශ කරන්ද නොඑක් විදිහේ වසවිස කනවා බෙහෙත් වර්ග කනවා මව් කුසේ ඉඳලා දෙන්නේ දුක දුක දීලා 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 මෙලවට උපත්වනවා උපන්දා ඉඳලා දෙන්නේ ඒ දරුවන්ට දුක විතරයි පමණක් තාත්තලා නැද්ද බලන්න පමණක් දරුවෝ අපිට අවිලා කියන අපේ හාමුදුරනේ අපි කොච්චර ඉගෙනගෙන තැනකට අපේ අම්මා ඔක්කොම මුළු ගමම කාලා තියන්නේ අපේ හාමුදුරනේ තැනකට යන්න බෑ එහෙම දරුවෝ අම්මයි තාත්තයි දරුවන්ට පව් දෙනවා අම්මයි තාත්තයි දරුවන්ට පව් පුරවන්න පාර හදනවා අවසන් කරන්නම් බන පුංචි කතාවක් කියලා ඉවර වෙලා පෙර සසරේ පවට ලද දෙමාපියෝ ඔබට හිතන ඇති අක්කෝ එහෙම අම්මලා තාත්තලා ඉන්නවද කියලා හිතන ඇති මේ කතාව අහන්නකෝ පහුගිය කාලෙක මම ධර්ම දේශනාවකට ගියා මේ තරුණ ඉඳගෙන ඉන්නවා බණ අහන්න ධර්ම දේශනාව වරුණාට පස්සේ එක තරුණෙක් ආව මගේ ළඟට මට හිතුණා මේ කොල්ලා දැක්කට පස්සේ මේ තරුණයා අනිවාර්යෙන් ඇමති කෙනෙක්ගේ හරි පුතෙක් කියලා නැත්තම් රජගෙදර හරි ඇති කියලා ඔබ හිතන්නවද මට හිතුණා අඩි 6ක් විතර උස ඇති උස්ස මහත ලස්සන දැක්කට පස්සේ හිතෙනවා රජෙක් කියලා හිරකාරයෙක් මම බලන් ඉඳලා ඇහුවා ඇයි මෙහෙට ආවේ කියලා හිරගෙදරට ආවේ කියනවා මේ තරුණයා තාත්තා වරුහාඳුරනේ කටේවත් ගෑවුනේ මම මූණ දිහා බලන් හිටියා ටිකක් වෙලා. ඔව් හඳුනේ තාත්තා මරවු. තාත්තා මරලා මං මොනව කරලාද මැරුවේ?
हाँ मम पश्चित मत एक आट पोल कट के वायस हे पहाय वायस हे पहा एक आट पोल कट को पुता हिरी अभी कोहम पुते राजीक पगे हदुआ बड़ा मटत्ते मैं को हाँ मेरुना पेरला पेरला बाला बाला की डुआ मैं तात तात वायस क्या वायस वो देहत ते पाग तात तात मैं कत्ता वह देव पर मुकदी देने पुता आगे मुकड़ा तो मेहमान पुत्तू के लिए इतना वाने मैं कत्ता वह हंट को बदान मैं तारों ने आखी है ना वहाँ अबे हम दुर्ने मामे एक आवृत्ति के लंकावी गणितान सिंह लंकाई में देवनिया उन्हें मांग सास पेलिंग ගණිතාන් සෙන් ලංකාවේම දෙක අපේ හාමුදුරනේ අපේ අම්මා තමා මං මේ தත්ත්වෙට උගන්නන්න මං මේ தත්ත්වෙට ලං ආවේ අපේ හාමුදුරනේ අපේ අම්මා තරම් ලස්සන අම්මා කෙනෙක් මේ ලංකාවේම නැහැ මේ ලෝකෙම නැහැ අපේ අම්මා එච්චර ලස්සන කෙනෙක් අපේ අම්මා තරම් හොඳ අම්මේ අපේ හාමුදුරනේ මේ ලෝකෙවත් නැතිව ඇති ඒ තරම් හොඳ ලස්සන අම්මෙක් මට හිටියා අපේ අම්මා මට इगन गंत अपे हामदुरने पार है दी अम्मा ये वगे मत अपे हाने अपे ताता तरंग असत पुरुष मनुष्य में लोके इपदिलातने तब इपदिन्नितने अपे अम्मा तो वैरी ताता गुड़ाक वैरी महल एक रहेतु अपे हामदुरने अपे अत्तम माय लोको अत्ताय देन्ना अपे ताता रुपियल पंदा हक नायति बिला गेवा गंत बेरु अम्मा दी रहती है අම්මත් මේක මගේ කරුමයක් කියලා හිතානේ තාත්තත් එක ජීවත් වුණා මා ඉපදුණා අපේ හාමුදුරනේ උපදිච්චි කාලේ ඉඳලා තාත්තා මට තරහයි ගහනවා බයිනවා එලවනවා විතරක් නෙවෙයි අපේ හාමුදුරනේ සාමාන්‍ය පෙළ උසස් පෙළට එනකොට අම්මා නිකන් හරි බත් බෙදලා දුන්නොත් මගේ අතට ඒ ඇති අම්මා මරන්න හදනවා හාමුදුරනේ තාත්තට පුදුම සැකයක් තිබ්බේ මං ගැනයි බැන්නොත් බනින්නේ අපේ හාමුදුරනේ මට අම්මා පාව දීලා අම්මට බනින්නේ මාව පාව දීලා නිකන් හරි අපේ අම්මා මගේ ඇඳුමක් හොදර දුන්නොත් අපේ හාමුදුරනේ මාව මරන්න හදනවා නිකන් හරි අම්මයි මායි එක ළඟ වාල්ලා කතා කරගෙන හිටියොත් ඒ ඇති තාත්තට මාසෙකට අපේ හාමුදුරනේ අපේ තාත්තා හැමදාම අම්මා පාව දෙදී මට බැන්නා අම්මට මාව පාව දෙලා බයින්නවා වැඩ ඇරිලා එන වෙලාවට මායි අම්මයි ගෙදර හිටියොත් පාරේ ඉඳලා පටන් ගන්නෙ නින්දා කරන්න ඒ විතරක් නෙවෙයි හාමුදුරනේ මං විශ්වවිද්‍යාලේ තියෙනවා අපේ තාත්තා කැම්පස් එකට ගිහිල්ලා ඉහළ ශ්‍රේණි වල ළමයිටයි ගුරුවරුන්ටයි කියලා ඇවිල්ලා හාමුදුරනේ අනේ මයි කොල්ලා එනවා කැම්පස් විශ්වවිද්‍යාලයට මෙන්න මෙහෙම තිරිසන් පුතෙක් මට ඉන්නේ අනේ මහත්තයෝ කැම්පස් එකේදී හරි කමන්නේ මගේ පවුල බියලා දෙන්න කියලා හාමුදුරනේ කැම්පස් එකට ගිහිල්ලා ළමයින්ට ගුරුවරුන්ට වැඳලා කියලා ඇවිල්ලා මං කොහොමද හාමුදුරනේ යන්නේ විශ්වවිද්‍යාලයට අපේ හාමුදුරනේ ගමේ පන්සලට ගිහින් අපේ ලොකු හාමුදුරන්ට පොඩි හාමුදුරලට දන ගහලා වැඳලා මේ තාත්තා මේ කතාව කියලා ඇවිල්ලා අනේ අපේ හාමුදුරනේ අපේ කොල්ලා මේ වගේ තිරිසනේ අනේ හාමුදුරනේ මගේ මිනිස්සයා මගේ පෞල් ජීවිතේ බේරලා දෙන්න කියලා පන්සලට කියලා ඇවිල්ලා හාමුදුරනේ පොඩි හාමුදුරවරුවත් මගේ මූණ දිහාවත් බලන්නේ නැහැ දැන් ඒ තරම් පිළිකුල් හාමුදුරනේ මං විවාහ වෙන්න තරුණියක් එක්ක සම්බන්ධයක් තිබ්බා අපේ තාත්තා ඒ තරුණියගේ ගෙදෙට්ට ගිහිල්ලා එයාලගේ දෙමාපියෝ ඉන්න තැන අර තරුණියට දන ගහලා වැඳලා හාමුදුරනේ අනේ මේ තිරිසනාගෙන් මගේ පවුල දී බේරලා දෙන්න මගේ දුවේ කියලා වැඳලා ඇවිල්ලා හාමුදුරනේ මට පාරට යන්න බෑ මට හන්දියේකට යන්න බෑ මට යාළුවෝ නෑ හාමුදුරනේ තාත්තා හැමදේම නැති කළා පුදුම හතුරෙක් අපේ හාමුදුරනේ තාත්තා මගේ මගේ මුළු අනාගතේම සියල්ල විනාශ කළා අපේ හාමුදුරනේ එක දවසක් තාත්තා මායි අම්මයි ගෙදර ඉන්නකොට පාරේ ඉඳලා පටන් ගත්තේ බැනගෙන එනවා අපේ හාමුදුරන්ට කියන්න බෑ අපේ හාමුදුරනේ කියන වචන බැනගෙන පාව දීලා කියන්න ඕන
जरा कथा किया ना गिदिट्ट गुडूना अपे हांद्रने मट आहूने मन्ने ऐति वेनकां केटुआ मेरुना द कियला बल बल केटुआ महिरे आवा हांद्रने अंतिमेट मगे मे तरुणे आहनवा एहेम तात्तला मरपुहाम पाउद कियला हानवा तू पिंग में आदत बात ही रहेगी तेरे बाने बढ़ते आने कोई भी ले हरे बदान ना दे एक थारों ने आ इल्ल लगारां तनियम वेला दीन ने इल्लूंगा स्नियम वेला बार द कावे कोतन दे तावटी का दावसे किंग कावे दहारे वे थारों ने आ इल्ल लतिया ही बैरने काम अरे ताता संसारे हाथुरे पापे आत्मगान अतिसे पसिंग एविल्ला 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 मैं आपने पुता कर गत्ता पुता कर गिने तात्ता मिला पुता के मुझे जीविते में अपायक कलावित रखने वे पुता टे अभीची महानारके टे यंते लस्सने टे पारा गए एक र तात्ता मेरुना पुता तामत इल्ले इंद दावसा राजी नियम करने काम हिरकूडुवा कैतरे जीवात चेनवा मेहम तात्रा लबिन्ने आई पेर संसारे कर्मेट उन्ने दशविद कर्म वेग मे आत्मे दी ओबट वी आत्मे कल पिन पाव पल विपाक दिन विदिय क्रम 10යි पलवेनि पहल रोग पह पह कियन्न बलन्न वन दद इलिका पुष्ट मी मेसु कर्म रोग पहाय हितान्त को गेदर गिहिन अत रज उना सीटु सेनापति उना महा नायक उना महा संघ पितृ वरे कुनत कदाक ने ओय लेड पहिन एकक खरि तियना रज उना सीटु सेनापति उना कौर उना अर कर्मेट हंबेन पस्तनागिन एकनेक खरि मुन गहिला तिब्बु रज वेला हबै सिद्धु सेनापति वेला बिरिंद ओब आसाइद मेन्न मे देट संसारे उपनुपन जाति जातिवत मे कर्म रोग पह निवन दकिना जाति दक्वा नोहदेंता बुदुन दक निवन दकिनका मे कर्म रोग पह संसारे वकार असत पुरुष समीय पौकार दुष्ट दारु पौकार असत पुरुष सहोदरय पापतर दिमापियो नगे संसारे निवन दकिना जाति दक्वा मानूपदीवा बुदु वरे एक देखला निवन दकिनकां अने में वगे मिनिस्सु नां मत संसारे वत मुननु गसेवा कियला ओबट प्रार्थना पुरांत हितेन वाना प्रार्थना पुरांत हितेन वाना करंट पिंकमक तिबेनवा करंट पिंकमक हेम दाकम मम मे असम सम महा पिंकम पुन पुना ओबट किया देनवा वस्सान समय निसा हितपुराम गंत मे पिंक महागंत दशविद कर्म वेगवलिंग मुलु ससरम गलविंत हितेनवा महानुभाव संपन्न महापिंक भक्ति दिलवा एतमा कठिन चीवर महापूजाव ओबे अद्दिके कवदा हरे कठिन सिवुर तियन इंदला तियनवाद හැබැයි අද වෙනකන් තියන් හිටියේ දශවිද කර්ම වේග ගැන දන්නේ නැතුව ඔබට එනවා තව මාසිකින් ඒ වාසනාවන්ත මාසේ උදා වෙනවා අපේ හාමුදුරුවන්ට නායක හාමුදුරුවන්ට පූජා කරන්න සූදානම් කරන කටින සිවුර එක මොහොතකට ඉල්ලගන්න ඔය පින් ඇති අද්දකේ තියාගන්න එක මොහොතකට අපේ නායක හාමුදුරුවන්ට පූජා කරන්න ඉස්සර වෙලා मटा देंट टिक विलावक्को कते तियांग इंट कियला कठिन जीवरे इल्लगंट अद्देके तियागेन मोहतकट गंट नल्ल लंगट हिस्मुतुरंट अरगेन अद मम्मी कियला दुन्न बन टिक मतक करंट मगे अते तियेन्ने मे संबुद्ध शासने करंट पुलुवन मे सम्मा संबुद्ध शासने करंट पुलुवन आनुभावम महा पिंकमाय अने साधु साधु मगे अति अद्दिके मे तियेन्ने
ආර්ය මහා සංඝ රුවනට සංඝ සතු කරන්නට සූදානම් වෙන කටින චීවරයයි මගේ දෝතේ මේ තියෙන්නේ මේ දෝතේ ඇති කටින චීවරේ අනන්ත පින් බල මහිමේ සාදු සාදු සංසාරේ උපනුපන් ಜಾති ಜಾතිවත් එදා දිඹුල් කුඹුරේ හාමුදුරුවෝ ඇවිල්ලා කියලා දීලා ගිය දශවිධ කර්ම වේග මට සංසාරේ උපනුපන් ಜಾති ಜಾතිවත් මුණනු ගැසේවා සංසාරේ ඉපදින ඉපදින ආත්මයක් ආත්මයක් වාසා මට වන දද පිළිකා කුෂ්ඨ අපස්මාර මීමැස්මර ආදි කොට ඇති කර්ම රෝගයක් සසරේ නොහැදේවා පෞකාර අසත්පුරුෂ වූ බිරිඳක් සැමියෙක් දරුවෝ සහෝදරයෝ දෙමාපියෝ උපනුපන් ಜಾති ಜಾතිවත් මට හමු නොවේවා ඉපදින ඉපදින භවයක් පාසා මේ දෝතේ ඇති කටින චීවරේ අනන්ත පින් බලයෙන් කර්ම රෝගයක් නොහැදී නිරෝගී සුව බක්කුල මහ රහතන් වහන්සේටසේ නිරෝගී සුව මට ලැබේවා ಜಾති ಜಾතිත් මට මුණ ගැසෙනා සැමියා බිරිඳ දරුවෝ සහෝදරයෝ දෙමාපියෝ කල්යාණ මිත්‍රයෝම වේවා කියලා ප්‍රාර්ථනා කරන්ට වස්සාන සමය සාදු සාදු ළඟ එනවා කියලා අමතක කරන්ටපා මේ දහම් සිත වේවා සසර ගමනින් එතර වන්නට අද ඇසූ වනපද පාරමී දහමක් බවටම සාදු සාදු පත් වේවා කියලා ප්‍රාර්ථනා කරමු එවාගේම නිවන් දකිනා ආත්මයක නිවන් දකිනා ආත්මයක මේ ලබන මාසේ තව මාසිකින් එළඹෙන පින් ඇති දවසක ඒ පින්කම කරගන්න ඒ පින්කම කරන මෛත්‍රී බුදුහාමුදුර ළඟ නිවන් දකින්න ප්‍රාර්ථනාවක් පුරන්න මාත් ප්‍රාර්ථනා කරනවා ඔබ නිවන් දකිනා ජාතියේදී සාදු සාදු මටත් එතනම නිවන් දකින්නට මේ බණ කියපු පින හේතු වාසනා වේවා එදාට ඔබ මෛත්‍රී බුදුහාමුදුරන්ගෙන් බණ අහලා ඔබට මාර්ගඵල උදා වේවි නේද මාර්ගඵල ලැබුව ඔබට මන් දකින්න කොට මතක් වේ මොකද්ද එදාට ඔබ මෛත්‍රී බුදුහාමුදුර ළඟ රහතන් වහන්සේ නමක් එදාට එදාට ඔබට මාව දකිද්දී ඔබට මතක් වේ මොනවද බීං අරහාමුදුරෝ කියලා මොන හාමුදුරුවද ගෞතම බුද්ධ ශාසන සමයේ අපි දවසක් මේ හාමුදුරුවන්ගෙන් බණ ඇහුවා අනේ සාදු සාදු මේ හාමුදුරුවෝ බුදුන් දැක නිවන් දකින්ට අපිත් එක්කම සංසාරේ ඇවිල්ලා කියලා ඔබට සතුටක් දැනේ ඒ තැන මාත්‍යදී අපේ නායක හාමුදුරුවෝ තැඳේදී ඔබ හැම දිනාටම අප හැම දිනාටම මගේ ගුරු දේවියන් වහන්සේටත් විහාරාධීශ්වර නායක හාමුදුරන්ටත් සාදු සාදු මේ පින්කම සසර ගමනින් එතර වන්නට පාරමිතාවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒ වගේම ඔබ හැමෝටම ඒ වගේම අපේ මේ පින්කමට මට ආරාධනා කරපු අප හිතවත් මහත්මාට ඒ උපාසිකා තුමියට ඒ වගේම අපේ නායක හාමුදුරන් වහන්සේට මේ වෙත් ඉන්න හැම දිනාටම මෙලෝ වශයෙන් නිදුක් නිරෝගී සුව චිර ජීවනයේ උදා වේවා අපල උපත්‍රව කරදර විපත් සම්බාධක යෝතුරන් වේවා කියලා ප්‍රාර්ථනා කරමු නායක හාමුදුරන් වහන්සේටත් ශත වර්ෂාධික කාලයක් එහෙන් සතුටින් සාසනික මෙහෙවර කරන්ට තුනුරුවනේ ශක්තිය ධෛර්ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ගන්නෝරුව රාජමහා විහාරේ දායකයොන්ට බොහෝම පින් ඇති නායක හාමුදුරු නමක් ඉන්නවා නේද ඔහොම පින් ඇති නායක හඳමක් ඉන්නවා නායකාර බොහොම ලස්සනයි නේද බොහොම ලස්සන නායක හඳුනමක් වැඩ ඉන්නවා ලස්සන නායක හල්ල හරි අඩුයිනේ නේද වයසට යනකොට ඉතින් උන්වහන්සේලාත් වයෝ පුරුදුනාට ගන්නරෝ රාජමහා විහාරේ නායක හඳුරෝ නේද ඔව් පින් කඳක් වගේ වැඩ ඉන්නවා ඔය විදිහටම සත වර්ෂාධික කාලයක් අවුරුදු 100ක් 120ක් අපේ නායක හාමුදුරන්ට ගන්නුරු රාජමහා විහාරාධිපති නායක හාමුදුරන්ට ඔය වගේම ලස්සනට නේද? ඔව් සඳ මඩලක් වගේ ඔය වගේම පින් කඳක් වගේ බැබලි බැබලි වැඩින්ට සාදු සාදු මේ බණ ධම් දේශනාවේ ආශිර්වාදයක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරමු.
ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහින්දේකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු ලෝක සාසනං චිරං රක්කන්තු දේශනං චිරං රක්කන්තු මන් පරන්ති ඉදම් මේ ඥාතිනං ඔත්තු සුකිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං ඔත්තු සුකිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං ඔත්තු සුකිතා හොන්තු ඥාතයෝ දුක් කරෝග භය අනේකාන්තරායාපි විනස් සන්තුචතේජසා ජය සිද්ධි ධනං ලාභං සොත්ති භාග්‍යං සුකං බලං සිරියායුච වන්නෝච බෝගං උද්දීච්ච අසවා සතවස්සාච්ච ආයෝච ජීව සිද්ධේ භවං තුතේ ශ්‍රවණය කිරීමෙන් සහ මේ සිදු කරගත් සියලු පින් මේ දහම් දේශනාව සංවිධානය කළ සදහැවත් පිරිසට එවාගේම විශේෂයෙන් සිහිපත් කළ යුතුයි මා වැඩ සිටින හතරලියත්ත වැලිකන්ද මහා විහාරයේ ලෝකයේ විශාලතම තිවංක මහා පිළිම වහන්සේ වැඩ ඉන්න විහාරය අඩි 86ක් උස ඇති ලෝ අසිරිමත් මහා බුද්ධ ප්‍රතිමා වහන්සේලා අතරින් එක නමක් දෙස්විදිස් බැතිමතුන් වදන පුදන අසිරිමත් පින්බිමක් ඒ වගේම බොහොම දුප්පත් ගම්මානයක් මගේ විහාරයේත් මේ ධර්ම දේශනාවට ආරාධනා කරන්ත මේ පින්නතුන් ආවට පස්සේ ඒ ගෘහාධිපති තුමිය මහෝපාසිකා තුමිය ඒ මහත්මගේ ආදරණීය මෑණියන් විහාරස්ථානයේ මහ විශාල අඩුවක් පැවතුණු ඒ ප්‍රදේශයේ ඉන්න විශාල උපාසක උපාසිකාවන් පිරිසක් සිල් සමාදන් වෙන්න එන පන්සල මගේ විහාරය ඒ වගේම බොහොම දුප්පත්ම පන්සලක් පන්සලේ දුප්පත්කම අසරණකම දැකලා ධර්මශාලාව හදාගන්නට ගඩොල් ටිකක් අරගන්නට ඒ කියලා ධර්මශාලාව අලුත් වැඩියා කරගන්නට ඒ කියලා මේ අද දායකත්වයේ දරන මේ ඇත්තන්ගේ පවුලේ පිරිසමිය මට උදව් කරනවා අද ඒ ගමේ ඉන්න දුප්පත් අහිංසක උපාසක අම්මලා වැස්සෙන් පින්නෙන් කරදරයක් නොමැතිව සිල් සමාදන් වෙන්නේ සිය ගානක් දරුවෝ පොත් දහම් පොතපත් ඉගෙන ගන්නට සුරක්ෂිතව ඉගෙන ගන්නේ මේ පවුලේ මේ මහෝපාසිකා තුමිය වැලිකන්ද විහාරයේද කරපු උදව් උපකාරය නිසා එතුමියට මම බොහෝ සේ පින් අනුමෝදන් කරනවා මේ වෙලාවේ මගේ විහාරයේ දැකලා ඒ ස්ථානයේ අසරණකම දැකලා උදව් කරපු උපකාර කරපු ඔබතුමියට විශේෂයෙන් නිදුක් බව ලැබේවා නිරෝගී සුව ලැබේවා චිර ජීවනය ලැබේවා කියලා ඔබතුමියට පින් ප්‍රාර්ථනා කරනවා ඒ වගේම මේ ඇවිත් ඉන්න අති විශාල පිරිසටත් අපේ නායක හාමුදුරුවොත් එක්ක වෙලාවක හතරලියද්ද වැලිකන්ද මහා විහාර පොද බිමට එන්නට කියලා ආරාධනා කරනවා ලෝ විශාලතම අතිමහත් සුවිශේෂී වූ
ඒ මහා සම්බුද්ධ ප්‍රතිමා වහන්සේ දැක වැඳ පුදා ගන්නට හතරලියත් වැලිකන්ද පුදබිමට මොහතක එන්නටේ කියලා ඔබ හැමදෙනාටම කුංචි ආරාධනාවකුත් කරනවා හැමදෙනාටම සම්මා සම්බුදු සරණ ලැබේවා සාදු සාදු මදක් ඔය සිටින ඉරියව්වෙම සිටින්න අද ධර්මානුශාසනාවේ දායකත්වයේ දරන චන්දන රාජපක්ෂ මහත්මයාණන් ඇතුළු පවුලේ සියලු දෙනා විසින් සංවිධානය කර තිබෙනවා ඔබට කෙටි සංග්‍රහයක් එයත් භුක්ති විඳින්න ඓතිහාසික ගල්ලෝරුව රජමහා විහෙර ඓතිහාසික වශයෙන් මතක හිටින දවසක් උනාද මයිතනිය ඔබේ සිත් සතන් පහන් කළා අපේ හාමුදුරු කලකට නොවැසූ බණක් ඇසුවාද ඔබට මේ පැය දෙක තුල සිත සමාධිගතව සිටින්න සහ අතීත වර්ජනයක යෙදෙන්න ලැබුණා ඒ විතරක් නෙවෙයි තමන්ගේ අනාගත මයිතන්නේ ගැඹුරු කල්පනාවක් යෙදුණා අපේ හාමුදුරුවනේ මේ අනුශාසනාව තුළ මයිතන්නේ මේ ඓතිහාසික ගල්ලෝරුව රජ මහා විහෙර ඇසුරු කරන සතර පේරුවේ දායක දායිකාවන් සතුටු සිතින් අසන්නට ලැබුණේ එනිසා අපි කවුරුත් වාසනාවන්තයි ඒ වගේම සසර පුරා අපි ප්‍රාර්ථනා කරන වශයෙන්ම ඉමිනා පුංචි කම්මේන මාමේ බහල සමාගමු සතන් සමාගම හෝතු යාව නිබ්බාන පත්‍ය නිවන් දක්නා ජාති දක්වා අපට අසත් පුරුෂයන්ගේ ඇසුර නොලැබේවා පාපතරයන්ගේ ඇසුර නොලැබේවා සත් පුරුෂ වූ උතුම් මිනිසුන්ගේ ඇසුරම ලැබේවායි කියලා ඒ සතුටු සිත සදාකල් පවතිවා කියලා දායක සභාව එසේ ඔබට ප්‍රාර්ථනා කරනවා ඒ සිත අවදි කළ අපේ ගෞරවනීය නායක හඳුරෝන් වහන්සේ මේ ලස්සන පින්බිමට අපි ලස්සන හාමුදුරුව වැඩියා උන්වහන්සේ ලස්සන කියන වචන බොහොම මතක් කළා එයයි තියෙන්නට ඕනේ අපිට තියෙන දායද්ද සතුටි පරමං දනං එනිසා අපි ප්‍රාර්ථනා කරමු උන්වහන්සේගේ මේ ශාසනික සේවාව චිරාත් කාලයක් වෙසේම කරන්නට උන්වහන්සේට ආයුර ආරෝග්‍ය සම්පන්නිය වඩා වර්ධනය වේවා කියලා ඔය ජාතියට අරටට වැඩ කරන අත් ඔසවලා සාදු කාර්යයක් දෙන්නයි කියලා මා මේ උතුම් ඔබන්ගේ බින්ගමේ වෙසෙන අයගෙන් ඉල්ලා සිටිනවා අපි හාමුදුරුවනේ ඔබ වහන්සේගේ සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා ඒ සිරිලක වඩා වටිනාම පින්බීමිය බවට පත් වේවායි කියලා නැවතත් සාදු කාර්යයක් දෙන හැටි ඉල්ලා සිටිනවා අපි හාමුදුරුවනේ මේ පින්බීමට යලි වඩින්නයි අපි මෙසේ ඔබ වහන්සේගෙන් ඇරයුම් කරනවා අපේ හාමුදුරුවනේ නැවතත් අපි මෙසේම හම්බු වෙමු අවසරයි අපේ හාමුදුරුවන්ට දිගාසිරි වේවා චෛත්‍ය ඉදිවින සංකීර්ණයේ තුල ඒ සංග්‍රහය ඔබට පිරිනැමේවි එනිසා ස්ථානයට යන්න අපි හාමුදුරුවන් වහන්සේ වඩින මොහොත උන්වහන්සේට එකක් පස්ව හිඳ වෙන්ද ඔබට පුළුවනි මේ ස්ථානයෙන් නික්මෙන්න අර සංග්‍රහයත් භුක්ති විඳ ඔබේ ප්‍රාර්ථනා එසේම ඉෂ්ට සිද්ධ වෙයි මතු අපේ ප්‍රාර්ථනාවත් මේ පින්බිමේ මේ චෛත්‍ය ඉදිරියේ වාකීන අර්ථය එනිසා ඉදිරියේදී ධාතු ගර්භයේ නිදන් වෙන ඒ නිදන් වස්තු ඔබට බරපෑන් අරවා නිදන් කරන්නට හැකි වේවි ඒ සඳහා ඔබේ අද ස්ථානයේ දෙක බලාගෙන ඒව බාර ගන්න හැටියටත් මේ වෙලාවේ ඔබෙන් ඉල්ලා සිටිනවා අද ධර්මානුශාසනාව අවසන් කරමින් අපේ නික්ම යන්නේ විචිත්‍ර ධර්ම කතික ගුවන්විදුලි රූපවාහිනී ධර්මදේශක මෙදකොට ශ්‍රී සිද්ධාර්ථෝදය පිරිවෙනි නියෝජ්‍ය පරිවෙනාධිපති
පූජ්‍යපාද දිඹුල් කුඹුරේ විසුද්ධානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ එනිසා ඔබටත් එවැනි ධර්මානුශාසනාවකට ධර්මදේශනාවකට සමන් දෙන්න අපි යලිත් දිනක ඇරයුම් කරනවා මේ පින්බිමට සපමිනින්නේ කියලා එනිසා දායක සභාව නිතර කල්පනා කරන දෙයක් තමයි ඔබගේ දහම් ඇස දල්වන්න නැන පහන් शक्ति प्रमाण पुण्यानुमोदना तमंग करन्ना वो कटिदु वडा सार्थक वेवा तमंगी इदर जीविते।